අපි රැස්වීම පටන් ගමුනේ. Hello. හරි. අයිබෝන් හැමෝටම අද විශේෂ දවසක් අපි පෝලන්තේ 2025-2026 කණ්ඩායමේ අවසාන මහා සභා රැස්වීම සමගින් තමයි ඔගොල්ලෝ හැමෝම එකතු වෙන්නේ. රැස්වීමට එකතු වෙලා ඉන්න හැමෝම සාදරයෙන් පිළිගන්නවා. මුලින්ම අපිට තියෙන්නේ සාම්ප්‍රදායික පහුගිය රැස්වීම් වාරයේ සිදුවුනේ දේ කෙටියෙන් පැහැදිලි කරන්න. පසුගිය රැස්වීම් වාරය විශේෂ රැස්වීම් වාරයක් විදිහට අපි පැවැත්වුවේ සූර්ය මංගල්‍ය ගැන විස්තර හැමෝටම කියන්න අවශ්‍ය නිසා පවත්වපු රැස්වීමක් පැවැත්වුනේ. එහිදී අපි සූර්ය මංගල්‍ය ගැන විස්තර කිරීම ඉදිරිපත් කරා. ඊට අමතරව අපි අලුත් නිලධාරීන් පත් කර ගැනීම සඳහා අලුත් ක්‍රමයක් යෝජනා කරා සූර්ය මංගල්‍යයට වැඩි පිරිසක් සහභාගී වෙන නිසා. ඒක අපි සභාවට ඉදිරිපත් කරා අනුමැතිය සඳහා. ඒක විවිධ අදහස් ඇති වෙලා රොෂාන් මහතාගේ අදහස් එකතුව කොහොම හරි ඒක එකඟුණා සභාවේ හිටපු හැමෝම. අවස්ථාවකට කවුරුත් ඉදිරිපත් වුණේ නැහැ සූර්ය මංගල්‍ය අවස්ථාවේදී නිලධාරි මණ්ඩලයේ විදියට. එම ඡන්දය දැන් අපිට සුපුරුදු පරිදි ඔන්ලයින් තමයි තියන්න වෙන්නේ. අද දවසේ කාර්යයක් සිද්ධ වෙනවා. විශේෂයෙන් සිද්ධ වුණේ පෞද්ගල රැස්වීම් වාරයේ එම කාර්යය. අපි මීළඟට යොමු අපේ සභාපතිතුමාගේ කතාවට අපේ පසුගිය අවුරුද්දේ සිදුවුණු දේවල් ගැන එතුමා යම්කිසි රිප්පත් කිරීමක් ඉදිරිපත් කරයි. තිලින වාට අවස්ථාව. මේ මට මේකේ ෆෝන් එකේ පොඩ ඇහෙනවා මදි සම්පත් මාව ඇහෙනවද? ඔව් හොඳට ඇහෙනවා. හරි. මේ මට සම්පත් කියන එක චුට්ටයි ඇහුනේ. මේ මොකද්ද සම්පත් අන්තිමට කිව්වේ? මම ඉදිරිපත් කරේ පෞද්ගල රැස්වීමේ සිද්ධ වුණේ පෞද්ගල රැස්වීම් වාර්තාව තමයි ඉදිරිපත් කරේ. දැන් ඔයාලට පුළුවන් මේ අපේ පෞද්ගල අවුරුද්දේ කරපු කාර්යයන් ඒ ගැන ඉදිරිපත් කරන්න. ඔයාගේ කතාවේදී. සමාවෙන්නකොට මේ මයි ෆෝන් එක පොඩ්ඩක් මේ ඇහෙන්නේ නැතුව පොඩි කේස් එකක් තියෙනවා. මේ හැමෝටම ස්තුතියි අද සහභාගී වුණාට මේ රැස්වීමට. ඉතින් ඒ වගේම හැමෝම ආසාදරයෙන් පිළිගන්නවා. පහුගිය අවුරුද්දේ අපිට අපි ඉපත් වුණාට පස්සේ අපි මුලින්ම පටන් ගත්තේ ක්‍රිස්මස් නත්තල් දිව්‍ය පූජාව. ඉතින් අපි ඒක ගිය පාරත් මම හිතන්නේ ගිය පාර අපි ඒකේ අයවැය සහ මේ එකට ස්තුති කරා. ඊට පස්සේ අපි කරා ශ්‍රම දානයක් පෝස්නන් නගරේ පරණි ස්ටේඩියම් එක සුද්ධ කරන. ඉතින් ඊට පස්සේ අපි අවුරුදු උත්සවය කරා. ඊට කලින් අපි කරා අවුරුදු උත්සවයට සල්ලි එකතු කරගන්න අපි කෑම එම්බසි නිදහස් උත්සවයට කෑම උයලා දුන්නා. අපි එකෙන් සල්ලි ප්‍රමාණයක් එකතු කරගත්තා අවුරුදු උත්සවයේ වැඩ කටයුතු සඳහා. ඉතින් ඊට පස්සේ අපි අවුරුදු උත්සවය කරා. ඊට පස්සේ අපි ඊයේ පෙරේද දවස් දෙකේ අපි අවසන් කරේ වෙසක් වැඩසටහන. ඉතින්
ඒ වැඩසටහන් තමයි අපි ප්‍රධාන වශයෙන් මුලදී අපි ප්ලෑන් කරපුවා විදිහට තිබ්බේ. ඉතින් ඒ ටික අපි සාර්ථකව නිම කරා. සම්පත් මට මොනවා හරි මගේ අරුණාද? නෑ ටික තමයි. ඔව්. ඉතින් අපි මේ අවුරුදු සොය අයවැය කලින් මේ අපි අපේ පේජ් එකේ දැම්මා. කට්ටිය බලන්න ඇති. ඒකේ මොන හරි ගැටලු තියෙනවා නම් අද සාකච්ඡා කරන්න පුළුවන් නේ සම්පත්? ඔව් මීළඟන්ගේ ඒක තියෙනවා. ඔව්. ඒ වගේම අපිට මේ අවුරුද්ද පුරා උදව් කරපු අයට මම හිතන සම්පත් ස්තුති කතාවක් තියෙනවනේ සම්පත්? ඔව්. ඔව්. දැනට එහෙනම් සම්පත් ඉතුරු එකට යන්න අපි. හරි මීළඟට තිබෙන්නේ අපිට සූර්ය මංගල්‍ය අයවැය ඉදිරිපත් කරන්න. අයවැය ගරු භාණ්ඩාගාරිකතුමිය විසින් ඉදිරිපත් කරයි. සුබ සන්ධ්‍යාවක් හැමෝටම. හැමෝම සාදරයෙන් පිළිගන්නවා සහභාගී වෙලා ඉන්න. මේ ඉතින් අයවැය දැනට ඔය මේකේ දාලා තියෙන හැමදේම ඔයාලට බලන්න පුළුවන්. ඒවා විස්තරාත්මකව කියන්න ඕනද ඔයාලට? එහෙමනම් මම ඒක කියන්නම්. මේ මට සංගමය බාර දෙනකොට 2056ක මුදලක් 55ක මුදලක් ලැබුණා. ඊට පස්සේ අපි ක්‍රිස්මස් එකට මේ සංවිධානය කරපු ඒ ඉවෙන්ට් එකෙන් අපිට 342ක මුදලක් ඉතුරු වුණා. ඒකත් අපි ෆන්ඩ් එකට එකතු කෙරුවා. ඊට පස්සේ අපි අපේ නිදහස් උත්සවයට කෑම හදලා ඒකෙන් අපි පොඩි ආදායමක් ලබා ගත්තා. එතනත් අපිට 2314ක මුදලක් එකතු වුණා. ඊට පස්සේ ඒ මුදල් වලින් තමයි අපි අවුරුදු උත්සවේ කරන්න යමු වුණේ. ඊට අමතරව අපිට මුදල් ආධාර ලබා දුන්නා ડોક્ટર දනංචි සෝටි 2000ක මුදලක්, ડોક્ટર චමින්ද සෝටි 500ක මුදලක්, ඊට අමතරව කමු රෙස්ටෝරන්ට් මිස්ටර් ඉන්දුනිල් මහතා සෝටි 1000ක මුදලක්, ඊට පස්සේ මිසිස් සාම් කාදර් මහත්මිය සෝටි 500ක මුදලක්, ඊට පස්සේ එතරාපි ඕගනයිසේෂන් එකෙන් අපිට 2700ක මුදලක් ලබා දුන්නා. ඊට පස්සේ එතරාපි ඕගනයිසේෂන් එකෙන් ගිෆ්ට් වලට 485ක මුදලක ආධාරයක් වෙනම දීලා තියෙනවා. ඊට පස්සේ ගාඩන් රෙස්ටෝරන්ට් එකේ මම හිතන්නේ චමින්ද මහතා මිස්ටර් චමින්ද මහතා සෝටි 500ක මුදලක් අපිට ලබා දුන්නා. ඊට පස්සේ මිස්ටර් උපුල් සහෝදරයා මිස්ටර් උපුල් අපේ ඒ සහෝදරයා අපිට සෝටි 100ක මුදලක් ලබා දුන්නා. ඊට අමතරව අපේ පොලන්තයේ සිටින සූරි මහතා සෝටි 140ක මුදලක් ලබා දුන්නා. එතකොට එතන අපිට ඔක්කොම මුදල් 23296ක මුදලක් අපිට ලැබිලා තියෙනවා. එයින් අපිට 20000 ඔක්කොම අවුරුදු උත්සවයේ වියදම් විදිහට 20647යි 750ක මුදලක් වැය වෙලා තියෙනවා. ඊට අමතරව මේකේ බිල් දාලා තියෙනවා හැමදේම අවශ්‍ය විදිහට. ඔයාලට බලන්න පුළුවන්. මම මේ දේවල් එකින් එක කියන්න යන්නේ කාලය යන නිසා. ඔයාලා මේකේ බලන්න මොනවා හරි අඩුපාඩු තියෙනවා නම් ඔයාලට දැන් ඒකෙන් ප්‍රශ්න කරන්න පුළුවන්. හැම ඉන්වොයිස් එකක්ම මේකේ දාලා තියෙනවා. හැම දෙයකම ගෙවපු හැම බිලක්ම මෙතන පැහැදිලිවම සඳහන් කරලා තියෙනවා. ඔයාලට අවශ්‍ය දෙයක් තියෙනවා නම් ඔයාලට මගෙන් අහන්නත් පුළුවන්. කමිටු එකෙන් ප්‍රශ්න කරන්නත් පුළුවන්. ඊට අමතරව කරපු අපේ ක්‍රිකට් ටීම් එකේ ක්‍රිකට් මැච් එකේ ඒකෙන් නම් අපි මේ සංගමය අදාළ කරගෙන කරේ නෑ. අපි ටීම් වලින් සල්ලි එකතු කරලා ඒක කරේ. ඉතින් මේ ඊට අමතරව ධර්මදේශනාවට අපි පොඩි මුදල් ආධාර ඉල්ලුවා අපේ සහෝදරවරුන්ගෙන්. අපිට එහෙම ලැබුණා. ඒවයි වාර්තාව මම පසුව ඔයාලට දැනුම් දෙන්නම්. ඊළඟටපත් වෙන අයට බාර දෙනකොට හරි ඒ කොහොම හරි ඒක දැනුම් දෙන්න. මොකද දැනට අපි මේ දවසක් වගේ වෙන්නේ ඒක මේව කළා දැනට අපිට ඒක හදා ගන්න බැරි වුණා. ඒක තමයි කියන්න තියෙන්නේ. ඔයාලට මොනවා හරි තියෙනවා නම් මේක හොඳට කියවලා බලලා
මේ දැනට මගේ අතේ මේ අවුරුදු උත්සවයේ අයවැයෙන් ඉතුරු වෙච්ච මුදල 2163.50යි. ඒකෙන් අපි සංගමයට නිත්‍ය භාණ්ඩයක් විදිහට ලබාගෙන තියෙනවා බොයිලරුවක්. ඒකට සෝට 300ක මුදලක් ගියා. ඒක මෙතනින් අඩු වෙන්න ඕන. එතන ඒක අඩු වුණාම ඔව් ඊට පස්සේ සෝට 300ක ඒ මුදල අඩු වුණාම 1863.50ක මුදලක් මගේ අතේ දැනට ඉතුරුව තියෙනවා. ඕක තමයි ඉතින් කියන්න තියෙන්නේ. ඔයාලා ඔය දාලා තියෙන ෂීට් එක අනිවාර්යෙන් පැහැදිලිව බලන්න. ඔයාලට ගොඩාක් ස්තුතියි. සම්පත් බොහොම ස්තුතියි රසිකා. ඊළඟට අපි ඒකේ මේ අවුරුදු උත්සවයේ අපි කඹයකුත් ගත්තා. ඒ කඹෙත් තියෙනවා අපේ කියන්නේ මේ අවුරුදු උත්සවයේදී අපිට ඉදිරි වැඩ කටයුතු වලට ගන්න පුළුවන් භාණ්ඩ විදිහට කඹේ. ඊට පස්සේ බොයිලරුවේ තියෙනවා. ඒක හැමෝගෙම දැනගැනීම පිටිස. කියන්නේ මේ ඒවා ඉදිරි වැඩ කටයුතු වලදී සංගමේ වැඩ කටයුතු වලදී අවුරුදු උත්සවයට එහෙම නැත්නම් වෙන ඉවෙන්ට් එකකට ඒක ගන්න පුළුවන්. පරණ කඹෙත් තියෙනවා, අලුත් කඹෙත් තියෙනවා. මේ බෙල්ල වල දාගන්න නම් ඉල්ලන්න එපා. සම්පත් මේ අවුරුදු උත්සවයේ ඒ අර ස්තුති කිරීම දැන් කරන්න ඕනද නැත්නම් පස්සේද? ඔව් දැන් කරන්න. හරි. එහෙනම් මේ තව මට පොඩි වෙලාවක් දෙන්න. මේ අපේ අවුරුදු උත්සවයට අපිට ගොඩක් අයගෙන් සහයෝගය ලැබුණා. ඒ අතර විශේෂ ස්තුතියක් පුද කරන්න ඕන අපේ නිශ්ශංක දස්කොන් සහෝදරයාට. එයාගේ යාළුවෝ ඉන්න සහෝදරවරු පිරිසත් එක්ක අපිට සෑහෙන සහයෝගයක් ලබා දුන්නා. ඊට අමතරව සුධීර මහතා අපිට ගොඩක් සහයෝගයක් ලබා දුන්නා සමහර වැඩවලට. ඊට අමතරව අපේ වී රික්‍රූට්මන්ට් රෝෂිනී මහත්මිය අපිට ගොඩක්ම සහයෝගය ලැබෙ දුන්නා මේ හැම වැඩකදීම. දැන් මේ පැවතිච්ච බණ ඒවටත් ගොඩක් අපිට සහයෝගය ලබා දුන්නා. ඊට අමතරව අපේ මංගල සහෝදරයා අපිට එයාගේ වාහනය ඒ ශ්‍රමය ඒ හැම දෙයකින්ම අපිට ගොඩක් සහයෝගය ලබා දුන්නා අවුරුදු උත්සවයේ අවස්ථාවේදී. ඊට අමතරව සචිනි නංගි විශේෂ ස්තුතියක් පුද කරනවා. එයා අපිට තෑගි ඉවෙන්ට් වලට තෑගි අරන් දුන්නා. ඒ වගේම එයාගේ හස්බන්ඩ්ගේ අම්මා අපිට කේක් හදාගෙන ඇවිල්ලා ඒවට ලබා දුන්නා. ඉතින් ඒ දරුවගේ උපන්දිනේ කියලා. ඉතින් මේ එතනදී අපි ඒගොල්ලන්ගේ පවුලේ අයටත් ඒ හැමෝටම වැඩි විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම අපේ සිල්වියා චරෙන්කා මහත්මිය අපිට සෑහෙන ලොකු සහයෝගයක් එතුමියට විශේෂ ස්තුතියක් පුද කරන්න ඕන. මොකද එතුමිය තමයි අපිට හැම දෙයකටම මේ පොලන්තේ අවසර ගන්න ඕන තැන් වලින් ඒ ගොඩක් දේවල් සම්බන්ධව සියලු මඟ පෙන්වීම් කටයුතු කරේ. ඒ වගේ මේ මහත්මියගේ ගෙවල් අම්මා තාත්තා එතකොට සහෝදරයා ආච්චි සීයා ඇතුළු ඒ පවුලේ සැමට අපි විශේෂ ස්තුතියක් පුද කරන්න ඕන. මොකද එයාලගේ දීපල ද්‍රව්‍යමය ආධාර එතකොට වාහන ඒ හැමදේම අපිට ලබා දීලා ලොකු සහයෝගයක් අපිට ඒ අවස්ථාවේ ලබා දුන්නා. මම හිතනවා එයාලා ඉදිරියටත් අපිට සහයෝගය දක්වයි කියලා. මේ ඉතින් මම ඉතා විශේෂයෙන්ම ස්තුති කරනවා සිල්වියා චරෙන්කා මහත්මියට අපිට ඒ ලබා දුන් සහයෝගයට. ඊට අමතරව අපිට අහම්බෙන් වගේ සම්බන්ධ වෙලා අපේ බස් ඩ්‍රයිවර් කෙනෙක් වෙන පොස්නන් නගරයේ සේවය කරන රුවන් මහතා අපිට කෑවුම් එතකොට ඒ සම්බන්ධ දේවල් හදාගන්න ගොඩාක් මුං කෑවුම් කොණ්ඩ කෑවුම් ඒවට පුදුමාකාර සහයෝගයක් දුන්නා. එදා දවසේ අපි ගොඩක් ලොකු ප්‍රශ්නයක හිටියේ පිටි කොටා ගන්න බැරුව ගොඩක් දේවල් අපිට කාලේ කළමනාකරණය කරගන්න බැරි වුණා. නමුත් අපි ඒ හැමදේම කැවුම් කොකිස් හදන්නේ දේවල් වලට මට ලොකු සහයෝගයක් ලබා දුන්නා මේරියන් අක්කා. එතකොට රුවන් සහෝදරයා ඒ අය ඊට අමතරව
අපේ ප්‍රසන්න සහෝදරයටත් අපි ස්තුති කරන්න ඕන. අපිට වැඩම වදාළ හාමුදුරන් වහන්සේට නවතන් පහසුකම් හා ඒතුමා හාමුදුරන් වහන්සේගේ ආහාර ඒ හැමදේම සම්බන්ධව සොයා බලලා අපිටත් නවාතැන් දීලා ගොඩක් ලොකු සහයෝගයක් ලබා දුන්නා. එයාගේ ඒ නවාතැනේ එතකොට ඊට අමතරව පොස්නාන් නගරයේ සේවය කරන බස් ඩ්‍රයිවර් මහතුන් සැමට අපි නම් වශයෙන් කියන්න මම දන්නේ නැහැ. නමුත් මම මේ හැම දිනාටම ඉතාමත්ම ස්තුතිවන්ත වෙනවා. ඒ අවස්ථාවේ අපිට එදා උදේ කෑම බෙදන්න ඒ ගොඩක් දේවල් වලට අපිට සහයෝගය ලබා දුන්නා. එතන හිටපු හැමෝම වගේ. ඊට අමතරව මෙතන නම් කියවිච්ච නැති ඒ අවට පොස්නාන් නගරයේ සම්බන්ධ රැකියාවල නියුතු හැමෝම වගේ අපිට ගොඩක්ම ලොකු සහයෝගයක් ලබා දුන්නා. ඉතින් මම මේ හැමෝටම ස්තුතිවන්ත වෙනවා. කාගේ හරි නම නොකිය වුණා නම් හරි සඳහන් වුණා නම් හරි මට සමා වෙන්න. ඒත් ඒ හැමෝටම මම ගොඩාක් ලොකු උත්සාහයක් මේ ලොකු ස්තුතියක් පුද කරනවා මේ අපේ මේ වැඩ සටහන් හැම එකක්ම සාර්ථක කර ගැනීමට අපට ලබා දුන්න ඒ මහඟු සහයෝගයට ස්තුතියි හැම දිනාටම. මම ඒකටම තව එකතු කරන්නම්. අමතක වෙච්ච දේවල් තියෙනවා අපිට. ඉතින් මටත් අමතක වුණොත් අනිත් අයත් මතක් කරන්න අපේ නිලධාරීන්. මොකද ගයාන් මල්ලි අපේ නර්තනය මේ පෝලන්තෙන් අපිට උදව් එයාගේ නෝනයි බෙරවාදනයක් කරේ ගයාන් මල්ලි. ඉතින් එයාලගේම වියදමින් ඇවිල්ලා ඒ හැමදේම කාලය ශ්‍රමය කැප කරලා ඒ උත්සවය ලස්සන කරන්න ඒ නර්තන ඉදිරිපත් කරපු ගයාන් මල්ලි එයාගේ වයිෆ්ටයි අපි ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම ඉතාලියේ ඉඳලා පැමිණි ඒගොල්ලන්ටත් අපේ ස්තුතිය පුද කරන්න ඕන. ඉතාලියේ ඉඳලා මේ ස්ථාන සුළු මුදලකට නර්තන කණ්ඩායම රිද්මා නර්තන කණ්ඩායමට ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම විශේෂ ස්තුතියක් අපේ හාමුදුරුවන්ට ඒ වෙලාවේ හාමුදුරුවෝම කැමැත්තෙන්ම වැඩම කරා. ඉතින් අපේ හාමුදුරුවන්ටත් ඒ ස්තුතිය පුද කරන්න ඕනේ. ගෞරවනීය ඊට අමතරව මේ තිලින අපේ මේ ජනගී ගායනා ඉදිරිපත් කර අපේ මේරියන් අක්කායි අනිත් සහෝදරයාගේ නම නම් මට මතක නැහැ. ඒ වගේම ඊතර අපි සංවිධානයටත් ස්තුතිවන්ත වෙනවා. ඔව් ඊතර අපි සංවිධානයට විශේෂයෙන් ස්තුතිවන්ත වෙන්න ඕන. අපිට කර ගොඩාක් ලොකු සහයෝගයක් ලබා දුන්නා යාලත්. අපි මේ වැඩසටහන පටන් ගත්ත වෙලේ ඉඳලම අපේ කමිටියක ඇතුළත ඉන්නවා අපේ සහෝදරවරු දෙන්නේ. ඒගොල්ලෝ හැමෝම අපිට මහඟු සහයෝගයක් ලබා දුන්නා. මට අමතක වුණා ඇත්තටම සමා වෙන්න. ඊතර අපි සංවිධානය අපිට ගොඩාක් ලොකු සහයෝගයක් මුදලින් ශ්‍රමයෙන් ශ්‍රමදායකත්වයෙන් හැම දෙයකින්ම අපිට ලොකු සහයෝගයක් ලබා දුන්නා. යාලට අපි විශේෂ ස්තුතියක් පුද කරනවා. සම්පත් මාර් තියෙනවා කට්ටිය මතක් කරන්න පොඩ්ඩක්. හරි මීළඟට තිබ්බේ ස්තුති කතාව ඉදිරිපත් කරන්න. ඇත්තටම මං හිතන්නේ සියලුම පාර්ශව වගේ කවර් වුණා ඉදිරිපත් කරපු ස්තුති කතාවෙන්. මොකද අර පොඩ්ඩක් නමතුණා කම් රෙස්ටොරන්ට් එකේ මල්ලිටත් ඒ රෙස්ටොරන්ට් එකේ වැඩ කරපු සියලු දෙනාටත් ස්තුතිවන්ත වෙන්න ඕනේ. මොකද ප්‍රණීත ආහාරයක් උණුවේ අපිට ඒ වෙලාවේ ලබා දෙන්න අපි කතා කරාම ඇවිල්ලා කැමති වෙලා ඒක අපිට අවශ්‍ය විදියටම රසට ප්‍රණීතව ලබා දෙන්න ඒක කටයුතු කරපු මේ මල්ලිටත් රෙස්ටොරන්ට් එකේ සියලු දෙනාටම ස්තුතිවන්ත වෙන්න ඕනේ සම්පත්. ඔව් ඇත්තට මේක ඒකත් මතක් කරන්න ඕන. හරි සම්පත් කරන්න. හරි මම හිතන්නේ සියලුම දෙනාම වගේ කවර් වුණා. මටත් කියන්න තිබ්බේ ඒ කට්ටියම තමයි අපි නත්තල් උත්සවයෙන් පටන් ගත්තාම ධර්මදේශනය වෙනකම් අපිත් එක්ක රැඳිච්ච විශේෂ හැමදාම රැඳිච්ච නම් කීපයක් තිබ්බා. ඒ සියලු දෙනාම මේ පෞගේ කතාවෙන් කව වුණා. එතකොට අපි සෑම ඉවෙන්ට් එකටම පස්සේ විශේෂයෙන් ඒ අයට අපේ සමූහයන් කරහා ස්තුති කතාවල් අපි ඉදිරිපත් කරලා තිනවා. ස්තුතිවන්ත වෙලා තිනවා. මට අවසාන වශයෙන් කියන්න ඕනේ අපි
හැමෝටම ස්තුති වුණාට අපි අපේ කණ්ඩායමට අපි කවදාවත් අපි කරා කියලා ස්තුති කරලා නැහැ. ඒ නිසා මම හිතනවා මගේ යුතුයකම ඒක ඉදිරිපත් කරන්නේ කියලා. අපේ කණ්ඩායම ගැන කිව්වොත් අපි මම මුලින්ම පටන් ගන්නම් අපේ කණ්ඩායමේ නිල සමාජිකාවක් නොවුනත් අපේ පළවෙනි ඉවෙන්ට් එකේ ඉඳන්ම අපිත් එක්ක එකතු වුණ මේරියන් සහෝදරියද එතුමිය අවසාන වැඩසටහන වෙනකම්ම අපිත් එක්ක කිසිදු පැකිලීමකින් තොරව ඉදිරිපත් වෙලා ඇගේ සියලුම ශක්තිය ලබා දීලා තිනවා අපේ වැඩ සාර්ථක කරගන්න. ඊට අමතරව අපේ ප්‍රාදේශීය සම්බන්ධිකාරකවරුන් විදියට හිටපු ප්‍රසන්න මහතා, සඳරුවන් මහතා, නාමල් මහත්තය ඒ කට්ටිය මතක් කරන්න ඕනේ. ඒගොල්ලෝ විවිධ වැඩසටහන්වලදී අසීමිත කැපකිරීම කළා තිනවා අපේ මේ වැඩසටහන් සාර්ථක කර ගැනීම සඳහා. ඊට අමතරව උපසභාපති විශ්ව මහතා, උපලේකම් ගයාන් මහතා, උපභාණ්ඩාගාරික දිනේෂ් මහතා ඔවුනුත් අපිට විශාල සහයෝගයක් ලබා දීලා තිනවා. මම මේ අවස්ථාවේ ඔවුන්ටත් ස්තුතිවන්ත වෙන්න කැමතියි. ඊළාට අපේ භාණ්ඩාගාරික මහත්මිය එතුමියත් සියලුම රැස්වීම් වලට සහභාගී වූ සමාජිකාව හැටියට අපිට අයගත් දෙනවා නම් එතුමියට දෙන්න ඕනේ අනිවාර්යෙන්. on time meeting වලට ඇවිල්ලා තිනවා. හැම වෙලෙම අපිට සහයෝගය දක්වලා තිනවා. අමතරව අපි සභාපතිතුමාට විශේෂ ස්තුතියක් ඉදිරිපත් කරන්න ඕනේ. අපිට හැමෝම කියනවා හැම එකම තියන්න පොස්නාන් කියලා. පොස්නාන් තියන්න හේතුවක් තියෙනවා. මම ඒක අනිවාර්යෙන් කියන්න ඕනේ. අපිට අනිත් සිටි වල තියන්න අපිට ඒ අවශ්‍ය සම්පත් හැමෝටම නැහැ. ඉතින් ඒ සම්පත් තියෙන පුද්ගලෙක් විදිහට සභාපතිතුමා තමයි අවශ්‍ය ලෝරි අපිට ඉවෙන්ට් වලට නවතින්න තැන් ඒ වගේ විශාල කැපකිරීමක් කළා ඒ අවස්ථාවන් ලබා දුන්නේ. ඒ නිසා තමයි ගොඩාක් ඉවෙන්ට් පොස්නාන් පැත්තට යන්න සිද්ධ වුණේ. අපිට වෙනත් නගරවලත් කරන්න අවශ්‍යතාවය තියෙනවා. නමුත් ඊට අවශ්‍ය ශ්‍රමය ඒ කැපකිරීම කරන්න පුළුවන් පිරිස් හොයාගන්න අපිට අමාරු වුණා. සභාපතිතුමා හැම වෙලෙම අපිට ඒ දේවල් ලබා දුන්නා. සභාපතිතුමාගේ පවුලේ සමත් එහෙමයි. විශේෂයෙන් ඔහුගේ බිරිඳ සිල්වියා සෙරංකා මහත්මිය එතුමියගේ පවුලේ සියලුම දෙනාම සෑම ඉවෙන්ට් එකේදීම ඔවුන්ගේ දීපල අපිට ලබා දුන්නා. විශේෂ පරිහරණය කරන්න උදව් කරන්න කවදාවත් අපිට මුදල් ඉල්ලලා නැහැ. සභාපතිතුමාටත් ඒ කට්ටියටත් අපි විශේෂ ස්තුතිය ඉදිරිපත් කරන්න ඕනේ. ඊටම එච්චරයි ටීම් එකේ මටත් ස්තුති කරන්න ඕනේ මගේ බිරිඳට. මට මේක කරන්න කිසිම බාධාවක් නොකර සෑහෙන උදව් කළා තිනවා. ඉතින් මීට අමතරව සියලුම පෝලන්තේසියන් ශ්‍රී ලාංකිකයන්ට ස්තුතිවන්ත වෙන්න ඕනේ. ඔබගේ සහයෝගයෙන් තමයි මේ සියලුම ක්‍රියාකාරකම් අපි සිද්ධ කරේ. ඔබගේ සහයෝගයෙන් තමයි මේ සාර්ථකත්වයට අපි ආවේ. නිසා අපි මම මේ අවස්ථාවේ සියලුම පෝලන්තේසියන් ශ්‍රී ලාංකිකයන්ට ඔවුන්ගේ විදේශීය මිතුරන්ට ස්තුතිවන්ත වෙනවා. අපි මට පොඩ්ඩක් දෙනවා සම්පත්. මටත් කියන්න ඕනේ මොකද අපි අදින් අපේ නිලතර වලින් අපි අයින් වෙනවා. ඉතින් අලුත් අයට අද බාර දෙන්න ඕනේ. ඉතින් ඊට කලින් මට ඔක්කොටම ස්තුති කරන්න ඕනේ. මුලින්ම මම ස්තුති කරන්නම් අපේ ටීම් එකට අපේ නිලධාරීන්ට. ඉතින් ලේකම්තුමා ස්තුති කරා හැමෝටම. ඉතින් ලේකම්තුමාටත් විශේෂ ස්තුතියක් කරන්න ඕනේ. සෑහෙන මහන්සියක් කළා තියෙනවා වැඩ කරන්න. ලස්සනට ආර්ට් වර්ක් ඉඳලා බැනර් එකක් දැම්මත් ලස්සනට හදලා ඒකට කැප වෙලා එතන අමාරු දෙයක් තියෙනවා වෙනාට කාට හරි සල්ලි දීලා හරි ඒක කරගෙන ඒවා වැඩට ලස්සනට පිළිවෙලට කරන්න එතුමාගේ දායකත්වය උනන්දුව කැපවීම කාලය ශ්‍රමය ධනය හැමදේම ඉතාමත් අමාරුවෙන් ජොබ් එකක් කරගෙන මෙහි ඔයාලා හැමෝම වගේ තමයි අපිත්. ඉතින් ජොබ් වැඩට ගිහිල්ලා ඉතින්
පවුලුත් බලාගෙන ළමයි ඔක්කොමත් බලාගෙන මේ වැඩ කරන්න. ඉතින් ඒ කැපවීම කරා එතුමා අවුරුද්දක් තිස්සේ ලේකම්තුමා අපේ සම්පත් මහතා. ඉතින් එතුමාට හැමෝම මං විශ්වාස ස්තුතියක් කරනවා සභාපති විදියට. මට දුන්න සහයෝගයට මට විතරක් නෙමෙයි අපි හැමෝටම පෝලන්තේ ජීවත් වෙන ශ්‍රී ලංකිකයන්ට හැමදේම වර්ණවත් කරන්න, ලස්සන කරන්න, පිළිවෙලට ඒ හැමදේම කරාට ඒ වගේම සුභාටත් ස්තුතිවන්ත වෙනවා. සම්පත් මහතාගේ බිරිඳ සුභාටත් අපි ස්තුතිවන්ත වෙනවා හැමදේම පිටිපස්සේ ඉඳගෙන අපිට ලොකු සහයෝගයක් ලබා දුන්නට. ඒ වගේම සියලුම දෙනාට විශේෂයෙන්ම රසිකට, එතකොට අපේ සභාපති විශ්වට සියලුම ටීම් එකේ අයට සම්පත් ස්තුති කරා. ඒ වගේම මමත් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම විශේෂ ස්තුතිවන්ත වෙනවා පෝස්නාන් අපේ ටීම් එකට. පෝස්නාන් හැම දෙයකදීම අපිට ඉන්න අපේ බස් රියදුරන් එතුමන්ලා ගොඩාක් සහයෝගයක් දුන්නා මට විශේෂයෙන්ම මේ වැඩ කටයුතු වලදී සහයෝගය දුන්නා. ඒ වගේම ඊතර අපි සංවිධානයටත් මම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම නිස්සංකට විශේෂයෙන්ම මාව පත් කරේ නිස්සංක. මේ පත් කරද්දී මම පොරොන්දු මං ඉල්ලපු දේ වගේම අවසාන වෙනකම්ම ඊයේ වෙනකම්ම ඒ සහයෝගය නිස්සංක ඒ වගකීම ඉෂ්ට කරා. විශේෂ ස්තුතියක් නිස්සංකට පුද කරන්න කැමතියි. ඒ සහයෝගය දුන්නට හැම දෙයකම ඇවිල්ලා ඊයේත් එහෙමයි. ඊයේත් ඇවිල්ලා මොනවද අඩුපාඩු බලලා ඒ අඩුපාඩු වලට සල්ලි වියදම් කළා හරි ඒ අඩුපාඩු කරලා දෙන්නවා, ඉෂ්ට කරලා දුන්නා. ඉතින් හැම වෙලාවෙම පිටිපස්සෙන් ඉඳලා ඒ සහයෝගය දුන්නාට නිස්සංකට බොහොම ස්තුතියි. ඒ වගේම සියලුම පෝලන්තේ ජීවත් වෙන සියලුම දෙනාට බොහොම ස්තුතියි සහයෝගය ලබා දුන්නට. ඉතින් මම මුලින්ම බාරගද්දී මම කිව්වා කකුලෙන් අදින්න එපා කියලා. හැබැයි අදපු අය හිටියා, නොදන්න අයත් හිටියා, මම දන්නේ නැති අයත් මාත් එක්කන් තරහ වෙලා හිටියා. ඉතින් ඒ වුණාට අපි ගමන ගියා. ඉතින් එයාලත් අන්තිමේදී වෙනස් වුණා කියලා මම හිතනවා. ඉතින් අපි ගොඩක් කැපවීමක් කරේ හැමෝම ඔයාලගේ සතුට වෙනුවෙන්, ඔයාලගේ හැමෝගෙම එකමුතුව අරගෙන මේක ගමනක් යන්න. ඉතින් හැමෝටම ස්තුතිවන්ත වෙනවා මේ කාලය අපිත් එක්කන් හිටියට, අපිට සහයෝගය ලබා දුන්නට. නැවතම ස්තුතිවන්ත වෙන ගොඩාක් අය හිටියා අපිට උදව් කරන්න. ඊයේත් සෑහෙන උදව්වක් කරන රෝෂිනි, එතුමිය මුදලිනුයි ශ්‍රමයෙන්ුයි එතුමියගේ කාලය අපිට හැම වෙලාවෙම මේ හැම දෙයකදීම කැප කරා. ඒ වගේම මේරියන්ස්ටත් සම්පත් ස්තුති කරා. විශේෂ ස්තුතියක් කරන්න ඕනේ. හැම වෙලාවෙම අපි පිටිපස්සෙන් ඉඳගෙන අපිට සහයෝගය දුන්නා. ඉතින් ලීනා අපේ ප්‍රසන්න අයියටත් විශේෂ ස්තුතියක් දෙන්න ඕනේ. මොකද එයාගේ ප්‍රසන්නටත් මම ස්තුතිවන්ත වෙනවා. මොකද ප්‍රසන්න හැම වෙලාවෙම අවුරුදු උත්සවයේ අවසාන මොහොත දක්වා මාත් එක්කන් හිටියා. අදත් එහෙමයි. දැන් පැයකට කලින් ඇත්තටම ප්‍රසන්න ගියේ. ප්‍රසන්න ගිහිල්ලා ඇරලා මං ආවේ. මොකද මේ බණ ඉවරලා ඒ බඩු ටික අස්පස් කරේ දැන් පැයකට විතර කලින්. ඉතින් ඒ අන්තිම මොහොත වෙනකම් ප්‍රසන්න තමයි පෝස්නානුල ඉඳගෙන මට සහයෝග වුණේ අන්තිම මොහොතේ වෙනකම්ම. ඉතින් ලොකු සහයෝගයක් ප්‍රසන්න දුන්නා. ඉතින් ප්‍රසන්නටත් විශේෂ ස්තුතියක් කරන්න කැමතියි. ඒ වගේම කියන්න කැමතියි අපි අතින් අඩුපාඩුවක් ඉදිරිදීමක් වුණා. සමහර වෙලාවට මම අපේ ටීම් එකට ගොඩාක් කෑ ගහලා තියෙනවා අපේ නිලධාරීන්ට. එතකොට අපි රණ්ඩු වෙලා තියෙනවා, අපි අදහස් බෙදාගෙන තියෙනවා, එකඟ වෙච්ච දේවල් තියෙන එකඟ වෙන්න බැරි වෙච්ච තැන් තිබුණා. ඉතින් ඒවට සමාව ඉල්ලනවා. ඒවා කිසිම පෞද්ගලික තරහක් නැහැ. සමහර වෙලාවට එක අරමුණකට යද්දී එක නායකයෙක් ඉඳගෙන ඒක ගයිඩ් කරන්න ඕනේ, එක මතයකට ගන්න ඕනේ. හැමෝම එක එක පරිසරවල එක එක බුද්ධි මට්ටම් වල එක එක විදිහට ඉන්නේ. ඉතින් ගොඩ ටිකක් අමාරුයි ටීම් එකක් විදිහට එක තැනකට ගන්න, එක අරමුණකට යන්න. ඉතින් ඒ වුණාට ලස්සනයි අපි ගියපු ගමන. අපි ඒ විනෝද වුණා, අපි කතා බහ කරා, ඉතින් රණ්ඩු වුණා. ඒ වුණාට අපි අපේ ටාගට් එක අන්තිමේදී හැමෝම කතා කරලා ඒක විදිහකට එක අරමුණකට ගෙනාවා. ඉතින් එහෙම පෞද්ගලික තරහවල් නැහැ. මං හිතන්නේ යාළුවගෙත් නැහැ, අපි කාගේවත් නැහැ. ඉතින් එහෙම හිතාමනාපකම් සිද්ධ වුණා. ඒ වෙච්ච ඒවා අපේ හිතවල නැහැ කියලා මං හිතනවා. එහෙම තිබ්බනම් සමා වෙන්න. ඒ වගේම හැමෝටම ස්තුතිවන්ත වෙනවා ආයෙත් ඒ දුන්න සහයෝගයට හැමෝම.
කවුරු ඇමති වුණා නම් සමා වෙන්න. සම්පත්. හරි අපි මට පොඩ්ඩක් දෙන්න සම්පත්. අපේ සඳරුවන් මල්ලිට ස්තුතියක් දෙන්න ඕනේ. මොකද එයා ලංකාවෙන් අපිට මේ අර අවුරුදු උත්සවයේදී අවුරුදු කුමරියා අවුරුදු කුමරා ඒ තරඟ වලට මේ සාටක එතකොට මේ දේවල් අපිට ලංකාවෙන්මයි ගෙන්නලා දුන්නේ යා. ඒක නිසා අපි යාට විශේෂ ස්තුතියක් පුද කරන්න ඕනේ මේ දබා දුන්න සහයෝගයට. හරි. සම්පත් දැන් මොකක්ද තියෙන්නේ අපිට? සම්පත් ඉන්නවද ගියාද? ඉන්නවනේ. අපි එනම් මේ අද රැස්වීමේ සුවිශේෂම කාර්යයට යොමු වෙමු. පෝලන්තේ ශ්‍රී ලංකා සංගමයේ 2026-2027 කාලය සඳහා නිලධාරි මණ්ඩලය තෝරාපත් කරගන්න ඕන අවශ්‍යයි අපිට. අපි ඒ කාර්ය සඳහා දැන් යොමු වෙමු. පිට මුලින්ම සභාපති තනතුර සඳහා නම් යෝජනා කරන්න පුළුවන් ඕගොල්ලන්ට. සම්පත් හෙලෝ ඔව් ඔව් ඇහෙනවද? ඔව් එහෙනම් මට පොඩි වෙලාවක් දෙනවද? මට පොඩි වෙලාවක් දෙන්න. මේ නිලධාරි මණ්ඩලය දැන් අයින් වෙලා ඉන්නේ. ඒතකොට දැන් කවුරුත් මේ මොහොතේ නැහැනේ නිලධාරි. මේ කවුරුත් තනතුරු නැති මොහොතක කියන්න මට පොඩි කතාවක් තියෙනවා. ඒක නිසා පොඩි වෙලාවක් දෙන්න කියලා ඉල්ලන හැමෝගෙම. ඇහෙනව නේද මං කියන එක? ඔව් ඔව් කියන්න. ඇත්තටම නිලධාරි මණ්ඩලයේ වල තුන්දෙනා ත්‍රිවිල් එක රෝද තුනක් වගේ හරියට බැලන්ස් එකේ අරගෙන ගියා මේ වැඩේ මේ අවුරුදු පුරාවට. ඒත් එක්කන් ඉතින් මම දෙන්න පුළුවන් මට සහයෝගය උපරිමයෙන් මම දුන්නා කියලා මම හිතනවා. එතකොට තින්නත් එක්කත් උනත් මම සෑහෙන වෙලාවක හැම දෙයකටම වගේ ගොඩක් වෙලාවට තින්නට දෙන්න පුළුවන් උපරිම සපෝට් එක දුන්නා. ඉතින් ඒ දකින්නකොට මම දැකපු දේවල් ටිකක් තියෙනවා. ඒක නිසා මම ඉතන නිලධාරි මණ්ඩලයේ තුන්දෙනාට අමතරව මම සෑහෙන මේ අවුරුද්ද ඇතුළත තින්නත් එක්කන් ගැවසුන නිසා මේ සංගමේ ගොඩක් දේවල් දැක්කා මං. ඉතින් ඒක නිසා නිලධාරීන් නැති මොහොතක කියන්නේ කවුරුත් මේ මොහොතේ පත් වෙලා නැති මොහොතක මේක කියන්න ඕනේ. නැත්තම් පක්ෂපාතී විදියට කතා කරා කියලා හිතනවා. ඒක නිසා එකක් තමයි මම හිතනවා මේ සංගමේ පිළිවෙලකට අරන් යනවා නම් මේක පොඩි වෙනසක් කරන්න වෙයි කියලා හිතනවා. යෝජනාවක් මේක. ඒ යෝජනාව තමයි මේ සංගමේ දැන් මේන් ගෲප් එක තමයි මේ සංගමේ විදියට තියාගෙන ඉන්නේ. මම ඒක දැක්ක ලොකු දුර්වලකමක් අපේ ඉන්න නිලධාරි මණ්ඩලයට සෑහෙන දෝෂාරෝපණ කරනවා. මොන රටේ ඉඳගෙන මොන තැනක ඉඳගෙන කොහේ ඉඳගෙන කරනවද කියලා මිනිස්සු දන්නේ නැහැ. ඒක වගකීමක් නැති පිරිසක් නිලධාරි මණ්ඩලයට බයින් එක ගැන මම සෑහෙන දැක්කා ඒක. ඒක තැන් තැන් වල කියනවා, ගෲප් එකේ මැසේජ් වලින් කියනවා, වෙන වෙන තැන් වල කතා කරලා කියනවා. මට පුජ්‍යලිකව කතා කරලා මේ පහර ගන්න කියලා එහෙම කතා කරපු මිනිස්සු හිටියා. ඒක නිසා මේ මම කියනවා මේක කොමිටි එකක් විදිහට මේන් ගෲප් එකෙන් අයින් කරලා ඒ කියන්නේ අර සමිතියක උනත් තියෙනවනේ සමාජික අංකයක් දීලා ඒක එක කුටුම්බයක් විදිහට හදාගන්න කියලා. මම යෝජනාව කියනවා මේ අවුරුද්දේ ඉඳලා ඒ කියන්නේ සභාපතිගෙන් ඉඳලා 1 2 3 කියලා නම් කරලා නම් ටිකක් නම්බර් ටිකක් දීලා දැන් අද ඉන්නෙත් 25යි. හැබැයි මේ සමිතියේ මොකක් හරි දෙයක් මේන් ගෲප් එකට දැම්මාම බනින්න ඉන්නවා 100ක් විතර. මං කියන්නේ මේ මිනිස්සුන්ට බයින්න කිසි හේතුවක් නැහැ. මොකද සංගමයේ ඇතුලේ වැඩකට එන්නේ නැත්නම් කිසි දෙයකට උදව්වක් කරන්නේ නැත්නම් මේ මිනිස්සුන්ට මේ නිලධාරි මණ්ඩලයට හෝ කිසිම කෙනෙකුට බයින්න අයිතියක් නැහැ. ඒ ගැන හොයන්න අයිතියක් නැහැ. අයවැය හොයන්න අයිතියක් නැහැ. සත පහක් දෙන්නේ නැති මිනිස්සු කිසිම දෙයකට එන්නේ නැති මිනිස්සු මේ සංගමයේ විවේචනය කරනවා. මං කියන්නේ සංගමයේ ඇතුලේ දේවල් පිටට දෙන්න ඕනේ නැහැ. පිටින් අයගේ ස්පොන්ස් එකක් ගන්නකොට ඒ ගන්න කෙනාට පමණක් ඒකේ තියෙන ඩීටේල්ස් ටික දුන්නාම ඇති. එහෙම නැත්තම් මේක නිකන් අර රෙද්ද කැඩුවා වගේ හැමදේම පෙන්නනවා. නමුත් ඇතුලේ වෙන දේවල් වලට කිසි කෙනෙකුගේ සහයෝගයක් නැහැ. විවේචනයේ පමණයි දෙන්නේ. මම දැකපු දේ මේ කියන්නේ
එතකොට ඒ වගේම තමයි තව අපරාධයක් දැක්ක මං මේ අවුරුද්දේ මං හිතන්නේ රුපියල් ස්ලෝටි 20000 ගානක බිස්නස් කියන්නේ එකතු වෙලා ගනුදෙනු කරා අවුරුදු උත්සවයට ඒ හැම එකකටම. එතකොට අපිට අර ටැක්ස් එකක් හම්බෙනවා. මං කියන්නේ නිලධාරී මණ්ඩලය සම්පූර්ණ වැඩ කරන්නේ සුවේච්ඡාවෙන්. එතකොට ඒ සුවේච්ඡාවෙන් වැඩ කරන අයට අඩුම තරමේ ඔය අවුරුද්දක් පුරාවට ගනුදෙනු වෙන එකේ ඒ ටැක්ස් එක මං කියන්නේ මේ තිලිනට නෙමෙයි. කියන්නේ තිලිනට තියෙන බිස්නස් අයිඩියා එකක් තියෙනවා. දැන් මේ මොහොතේ මම මේක කියන්නේ මේ මොහොතේ කවුරුත් නිලධාරී නැති නිසා. ඊළඟට පත් වෙන කෙනාට බිස්නස් කරන කෙනෙක් හරි කමන්නේ කවුරුත් මේ දැන් තිල් හැමතැනම යනවා වාහන අරගෙන යනවා තෙල් ගහගෙන යනවා කවුරුත් ඒවට සල්ලි දෙන්නේ නැහැ. හරිද? නමුත් මේ සංගමයට කිසිම අදාළත්වයක් නැති හෝ කිසිම දෙයකට සහයෝගයක් දෙන්නේ නැති පිරිස් ඈත පිටින් ඉඳන් කියනවා ඒ ටැක්ස් ගත්තාම හොරු කියලා. මං කියන්නේ රජයට දෙන ඒ ටැක්ස් එක පත් වෙන නිලධාරීතුන් දෙනා හෝ එහෙම නැත්නම් ඒ කැප වෙන කෙනා හෝ නැත්නම් කාට හරි ඒක අරගෙන ඒක කැමති දෙයක් කරන්න මං කියනවා ඒ ටැක්ස් එක කාගේ හරි මේ සංගමේ ඉන්න කෙනෙකුගේ ඇතුලේ වැඩ කරන කෙනෙකුගේ නමකට අරගෙන හරි ඒකට කැමති දෙයක් ඕගොල්ලෝ කතා කරලා කරන්න ඉදිරියට. මම ඒක ඉල්ලනවා මොකද රජයට දෙන්න අවශ්‍යතාවයක් නැහැ 3-4000ක වුණත් ඒක කැමැත්තෙන් සංගමයට දෙනවා නම් ඒක කවුරු හරි සංගමයට දෙයි නැත්නම් පුද්ගලිකව ඒ නිලධාරීතුන් දෙනා බෙදා ගන්නවා නම් ඒක මම කියන්නේ ඒක කාගෙවත් අතින් පයින් යන දෙයක් නෙමෙයි. ඒක එක යෝජනාවක්. අනිත් එක තමයි සංගමේ ඒක කොමිටියක් විදිහට කරනවා නම් සමාජික අංකයක් දීලා එකිනෙකා මොකද එතකොට ඉස්සරහට අපිට පුළුවන් මොන හරි දෙයක් ඒ කියන්නේ සමාජිකයන් අතරේ මොන හරි බෙනිෆිට් එකක් දෙන්න. සමහර මලගයක් වුණාම එයාට දරුවෙක් ඉන්නවා නම් සංගමයේ ඇතුලේ කෙනෙක් නම් අපිට පුළුවන් කීයක් කර එකතු කරලා එයාට දෙන්න. ඒ වගේ මොකක් හරි ඉදිරියට මේක පවත්වාගෙන යන්න පුළුවන් විදිහට මම යෝජනාවක් කරනවා. ඒ වගේ දෙයක් කරන්න කියලා. ඉතින් ඕගොල්ලෝගේ අදහස් යෝජනාවක් පමණයි. ඕගොල්ලන්ගේ අදහසක් තියෙනවා නම් මේ ඒ ගැන පොඩ්ඩක් කතා කරලා මේකෙන් පස්සේ හෝ මේ වෙලාවේ හරි කතා කරලා ඒ ගැන අදහසක් දෙන්න කියලා ඉල්ලනවා. ඉතින් ඒ වගේම හැමෝම තුන් දෙනාටම මම ස්තුතියන් දෙනවා මේක මේ වගේ හොඳ තැනකට අරගෙන ඇවිල්ලා සහයෝගයෙන් වැඩ කරපු එක ගැන. ඕක තමයි මට කියන්න තිබුණේ. සම්පත් බොහොම ස්තුතියි ප්‍රසන්න. අපේ මේ අදහස් යෝජනා වාරයක් තව මේකෙන් පස්සේ තියෙනවා. ඒකෙත් අපිට යෝජනා ඉදිරිපත් කරන්න පුළුවන්. ප්‍රසන්න කියපු එක මේ අලුත් සභාපතිතුමාගේ ඊළඟට පත් වෙන නියමිත සභාපතිතුමාගේ අවධානයට යොමු කරන්න ඕනේ. අපි සභාපති තනතුර සඳහා නම් යෝජනා කරමු. අපිට කාල වේලාවේ ගැටලුවකුත් තියෙනවා. ඒ නිසා සභාපති ධූරය සඳහා ඔයගොල්ලෝ හිතන සුදුසුයි කියලා හිතන පුද්ගලයෙක් ඔයගොල්ලන්ට යෝජනා කරන්න පුළුවන්. එකක් හෝ කීපයක් නම් යෝජනා කරන්න අවස්ථාව තියෙනවා. කවුරුත් යෝජනා කරන්නේ නැද්ද? ඉතින් පහක් ඉන්නවා කතා කරන්න කට්ටිය. මරියන්ව යෝජනා කරනවා. කවුරු ඉන්නවනේ ස්ථිර කරන්න එක. මොකද මම දැකලා තියෙනවා අය හොඳට කැපී පෙනෙලා වැඩ කරනවා කියලා ඉල්ල. මම ඒ නිසා මරියන්ව යෝජනා කරනවා මේ කවුරු ඉන්නව නම් ස්ථිර කරන්න. අපිට ඔබතුමාගේ නම කියන්නත් පුළුවන්ද? මම සිතුමල් මේ මම පොලන්දු ඉන්නේ මම මුවවල ඉන්නේ මේ කවුරු ඉන්නවනම් කවුරු ස්ථිර කරන්න කැමති කෙනෙක් ඉන්නවනම් මරියන්ට විරුද්ධ මොකක්වත් ප්‍රශ්නයක් නැහැ කියලා මම හිතනවා. ඉතින් මේ කවුරු ඉන්නවනම් ස්ථිර කරන්න. මේ සමාවෙන්න ඕනේ කතා කරනකොට මැද්දෙන් පැනලා මේ මම සම්පත් මල්ලි මේ කියන්නේ මාව යෝජනා කරන්න එපා. මම කැමති ඔය එක්ක ඉන්න කට්ටිය පත් වෙනවා නම් හරි වෙන විකල්පයක් වෙන කවුරු හරි ගෑන් ළමෙක් හරි පිරිමි ළමෙක් හරි මේ අවස්ථාව ගන්නවට
මේ අපි NPP එක විදිහටත් ඊතර අපි සංවිධානයේ විදිහටත් හිටපු මේ ළමයින්ටත් ඉදිරියට පත් වෙන ළමයින්ටත් අපි අනිවාර්යෙන් අපි සපෝට් එක දෙනවා. උපරිමයෙන් අපිට කරන්න පුළුවන් උදව් අපි කරනවා. මම දැක්ක වැඩ කරන විදිහ. මොකද මම පටන් ගත්ත වෙලාවෙ ඉඳලා මම අධ්‍යයනයක හිටියේ. මේ හැම කෙනෙක් ගැනම. මෙයාලා මහන්සි වෙච්ච විදිය, වැඩ කරපු විදිහ මම හිතන්නේ මට වඩා දැක්ක කෙනෙක් නෑ මම දන්න හැටියට. ඒක ලොකු කැපකිරීමක්. දැන් කෙනෙක් මේ තනතුරක් ගන්න හිතනවා නම් මං හිතන්නේ මම වැඩ කරන බව ඇත්ත. නමුත් මේ සමහරලාට තිලින ඒ කරපු වැඩ සහ සම්පත් කරපු වැඩ මං හිතන්නේ මට කරන්න පුළුවන් වෙයි කියලා. මට උදව් කරන්න පුළුවන්. ඒ ශක්තිය තියෙනවා ගෑණියෙක් විදියට ගොඩක් දේවල් කරන්න පුළුවන්. නමුත් සමහර තැන් මම දැක්කා නමට අපි තනතුරක් ගත්තට වැඩක් නැහැ. ඒ ගොඩක් දේවල් තියෙන ඒක ඇතුලේ තව අපිට කරන්න. හරි ඔබතුමී ප්‍රතික්ෂේප කරනවද ඒ තනතුර ඔව් මල්ලි. යෝජනාව? හරි එහෙනම් වෙනත් යෝජනා තියෙනවද? එතුමිය ඒ තනතුරට යෝජනාව ප්‍රතික්ෂේප කරා. මම යෝජනා කරන රොෂාන්ද සොයිසව. විශ්ව මම ගොඩක් කාලයක් ඉඳලා මේක පටන් ගත්ත වෙලේ ඉඳලා මම අවුරුදු ගාණක් කරා. දැන් මම අර මගේ ආචාර්ය උපාධිය සූදානම් වෙන හින්දා මට ගොඩක් සපෝට් එක දෙන්න පුළුවන්. මට එහෙම ප්‍රශ්නයක් නැහැ. මට ඒ වුණාට මේ තනතුරක් බාර ගන්න බෑ. මම ඔයගොල්ලන්ට හැම අවුරුද්දෙම වගේ පිටිපස්සේ ඉඳන් සපෝට් කරා වගේ ෂේප් එකේ ඉන්න තමයි මේ පාරත් ඉතින්. මොකද මට ඒ රාජකාරීත් එක්ක පොඩ්ඩක් අමාරුයි. මං කැමති මේක අපි මේක පටන් ගත්තා වගේම මේ අලුත් අයට යනවා නම් අනිත් එක ඔයගොල්ලොන්ට දැන් මට හිතෙන දෙයක් තමයි දැන් අපි හැමදාම මීටින් එකක් තිබ්බම විසිටලා ඉන්නේ. පුළුවන් නම් අපිට සතියක විතර කාලයක් අරගෙන එක්කෝ පූල් එකක් දාලා කවුරු හරි නම් යෝජනා කරලා ඒකට පූල් එකක් විදිහට මේ සතියක් ඇතුළත මෙන්න මේ ඩෙඩ්ලයින් එකේ ඉඳලා මේ ඩෙඩ්ලයින් එක ඡන්දේ පාවිච්චි කරලා කවුරු හරි එහෙම තනතුරකටපත් වෙනවා නම් ලොකු දෙයක්. සහ ඒ පත් වෙන එක්කෙනාට ටීම් එකක් හැන්ඩල් කරගන්න පුළුවන් වෙන සහ ටීම් එකක් ඉන්නවා නම් මම හිතනවා ගොඩාක් හොඳයි කියලා. ඒ වගේ ඉන්නවා නම් දැන් බලන්න යෝජනා තියෙනවද කියලා කවුරු හරි ඉන්නවනම් පොඩ කතා කරන්න. එහෙම නැතුනොත් සම්පත් අපිට යන්න වෙන්නේ එහෙම තමයි පොදුවේ නාම යෝජනා ඉල්ලලා නැතිල් නේද අපි දැන් සතියකට කලින් මේ අපි දවස් 5කට විතර කලින් තමයි මේම පත් වෙනවා කිව්වේ. ඉතින් ඒ වගේ කවුරු හරි ඉන්නවා නම් ඉතින් අද ඉදිරිපත් වෙන්නත් පුළුවන් නේ. ඔව් තමන්ට අපිට මෙතන නැති කෙනෙක් ඉදිරිපත් කරන්න බෑ. කවුරුවත් ගන්නෙ නැත්තම් මේක අර වගේ ස්ටෙප් එකකට යන්න කියලා මම ඒකයි කිව්වේ. තව යෝජනා තියෙනවද? ඒක ඇහුම් කන්දවත් දුන්නේ නැහැ අඩු ගානේ. පැත්තවත් බැලුවේ නැහැ. මේ ඒකින්ද මේ කවුරු හරි ඉන්නවනම් දැන් මට පුළුවන් කියලා හරි කවුරු හරි ඉදිරිපත් වෙන්න එහෙම පුළුවන් නම් හරි සභාපති ධූරයට තවත් යෝජනා ඉදිරිපත් කරන්න පුළුවන් ඔයගොල්ලෝ හිතන. මම හිතනවා මේ පොඩි දෙයක් කියන්නද? මේ මට හිතෙනවා අපේ හිටපු සභාපතිතුමාම හොඳයි කියලා. ඉස්සරහට අපි අලුත් අයට අවස්ථාව දෙන්න ඕනි. නමුත් දැන් තියෙන තත්ත්වය අනුව මට හිතෙනවා මේ පොඩ්ඩක් ඉන්නවා මේ නෑ අතර මට අමාරුයි. ඔයාලා දන්නවත් වෙන්න පුළුවන්, නොදන්නවත් වෙන්න පුළුවන්. මම දන්නවා තිලින විස්තරේ උනාට මේ ඉන්නවා ඒ වගේ මගේ ව්‍යාපාර තියෙනවා. ඉතින් ඒ ළමයිත් පොඩි ළමයි ඔයාලා දැක්කම අවුරුදු 20 පොඩි ළමයි දකින්න ඇති මෙතන. අවුරුදු 200කට කිට්ටු වෙන්න හිටියා, 200කට වැඩි හිටියා. ඉතින් දකින්න ඇති මට ළමයෙක් දිහාවක් බලන්න වෙලාවක් නැහැ. ඉතින් මම අවුරුදු 4ක්ම අපි අවුරුදු උත්සාහ 4ක් කරා.
ඉතින් ඒ හතරේදීම මට ඔය සිතේම තමයි වුණේ. ඉතින් මම මොකක් හරි නිලධාරියෙක් හිටියා. මට ඒ ළමයින් වෙනුවෙන් චූටි ළමයි ඒ ළමයි වෙනුවෙන් කාලය යොමු කරන්න උන්නේ නැහැ. මට ළමයි ලොකු වෙනකන් චුට්ටක් අමාරුයි කියලා මට දැන් හිතෙනවා. ඉතින් ඒ හින්දා මට දෙන්න සපෝට් එක කොහොම මට දෙන්න වෙන්නේ බඩු භාගයක්ම අපේ ගෙදර තියෙන්නේ. ඉතින් ඒ සහයෝගය මම දෙනවා ඕන කෙනෙකුට. ඒ වගේම මුදලින් සහයෝගය දෙන්න පුළුවන් මේ එහෙම නැත්නම් ඕන සහයෝගයක් ඉන්න දෙන්න කැමති පුළුවන් නැත්නම් මේ අපේ කාලේ ලේකම්තුමාව ප්‍රශ්නයක් යෝජනා කරන්න තියෙන්නේ. මම කැමතියි. ඒකින්ද පුළුවන් තරම් බලන්න මේ අලුත් කෙනෙකුට දෙන්න අලුත් කෙනෙක් ගන්න අපිට වැඩිය හොඳට කරන්න පුළුවන් හොඳ අදහස් තියෙන හොඳ කන්ටැක්ට් තියෙන අය ඉන්නවා. දැන් ඔය මියුසිකල් එකක් කරා. ඉතින් හොඳ සංවිධානයක් තිබුණා එතන. ඉතින් ඒක පෙන්නුවා අපිට කරන්න පුළුවන් අය ඉන්නවා. හොඳ සංවිධාන ශක්තිය තියෙන අය ඉන්නවා. ඉතින් හිතලා බලලා ඉදිරිපත් වෙලා හරි ගන්න. ඉතින් ඒක ලොකු දෙයක් සංගමය ඉදිරියට ගෙනියන්න පුළුවන් කෙනෙක් ඉන්නවනම්. අර අපිට රත්නම සම්පත්ගේ නම යෝජනා කර මාමත් හිතෙනවා සම්පත් අපේ හොඳයි කියලා මේ යෝජනා කරනවා. සම්පත් නෑ අපේ සම්පත්ව මමත් ඒක ප්‍රතික්ෂේප කරනවා. ඇත්තටම මමත් හිතනවා අපි අවුරුද්දක්ම දෙයක් කරා මෙතනින් එහාට ගෙනියන්න පුළුවන් කෙනෙක් තමයි ගන්න ඕනි කියලා මමත් හිතනවා අලුත් කෙනෙක්ට දෙන්න ඕනි කියලා. නිසා මාටත් ඒක ප්‍රතික්ෂේප කරන්න වෙනවා. දැන් මේම එක තැනම හිතන්න එපා කැරකි අපිට වැඩිය හොඳට කරන්න පුළුවන් අය ඉන්නවා. දැන් ගිය පාරත් එහෙමයි රොෂාන්ටත් යෝජනා ආවා. රොෂාන්ට කරන්න කිය ඉතින් අපිත් කරා. ඉතින් තව ඉස්සරහට කරන්න පුළුවන් අය ඉන්නවා. ඉතින් එහෙම ප්‍රශ්න නැහැ. අපි පිටිපස්සෙන් ඉන්න. දැන් රොෂාන් හැම වෙලාවෙම පිටිපස්සෙන් හිටියා. උදව් කරා. ඉතින් අපිත් ඒක කරනවා. මොකද අපි රොෂානුයි අපි මේක එකතු වෙලා අපි මේ ඔක්කොම එකතු වෙලා හැදුවේ. අපි කැමති නැහැ මේක පල්ලෙහාට ගියන්න. අන්න ඒක තමයි මටත් වෙන්න ඕනේ. මේක පල්ලෙහාට දැන් මෙතනින් ඊට වඩා උඩ තත්යකට යන්න තමයි අපි කැමති. ඔව් අපි ඒ සහයෝගය දෙනවා. අපි කකුලෙන් අදින්නේ නැහැ. අපිට මොනවා හරි ඕන අපෙන් දේවල් දැන ගන්න පුළුවන්. ඔව් ලොකම ප්‍රශ්නේ තියෙන රෙජිස්ටර් කරන එක. එතනදී ආපු ප්‍රශ්න තියෙනවා. ඒක කියන්න අමතකුණා රෙජිස්ටර් කරද්දී ප්‍රශ්න ආවා. මම දැම්ම දෙපාරක්ම රිජෙක්ට් කළා ආවා. ඉතින් එකක් මුදල් ප්‍රශ්න තියෙනවා. අපිට මාස්පතා ගෙවන්න ක්‍රමයක් නැහැ. අනිත් එක ලෝයර්ස්ලාට ගෙවන්න ක්‍රමයක් නැහැ. එතකොට අපි වෙබ්සයිට් එකක් හදලා තිබුණා ගිය පාර හිටපු නිලධාරි මණ්ඩලය. ඉතින් වෙබ්සයිට් එක නඩත්තු කරන්න සල්ලි නැහැ. ඒකෙන් ලොකු ප්‍රයෝජනයක් නැහැ කියලා අපිට පෙනුණා. ඒකෙන්ද අපි ඒක නඩත්තු කරන්න කියන්නේ අපි YouTube එකක් හැදුවා. අපි හිතුවා හරි ඒක තැනකට ඇවිල්ලා ඒකෙන් අපිට සල්ලි එන විදියට අපි එහෙම හිතුවා YouTube වලින් සල්ලි එයි කියලා. අපි ඒකෙන් YouTube එකක් හදලා අපි හැම එකක්ම YouTube එකට දානවා. වෙබ්සයිට් එකකින් අවශ්‍යතාව තියෙනවා ගොඩාක් නැත්තේ නෑ. ඒ වුණාට අපිට ඒක නඩත්තු කරන්න ඒකට මොනවා හරි දාන්න මාස ගානකට ඒක ගන්න එහෙම වියදම් තියෙනවා. මම දැන් සම්පත් පොඩක් ඒක වෙබ්සයිට් එක ගැන පොඩක් එක්ස්ප්ලেইন කරන්න වෙලාවක් ආවම වෙබ්සයිට් එක මොකද වුනේ කියන එක ඊට අමතරව YouTube එකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ මොනවද කියන එකත් සම්පත් පොඩ ඒ ටිකත් එක්ස්ප්ලেইন කරන්න පස්සේ මේක ඉවරුනාම හරි. තවත් යෝජනා තියෙනවද සභාපති ධූරයක? රෝෂණයක් ඉන්නවද? මීටින් එකේ ඉන්නවද? නෑ නේද? අලුත් කවුරුත් නැද්ද? එතකොට මේ මෙතන ඉන්නවත් තිලිනේ ජයකොඩි කියලා එක්කෙනෙක් අපිට එයා ගැන දැනගන්න පුළුවන්ද? මං හිතන්නේ එයා ගැලපෙනවා කියලා. හෙරව් මම තිරෙන කතා කරන්නේ අර නම් ඇත්තටම මම ෆස්ට් ටයිම් තමයි මේ තිරෙනගේ ඊ තිබ්බ බණකදට ආවේ. ඉතින් මට නම් ඇත්තටම අත්දැකීමක් නෑ. ඇත්තටම මේක අනිත් එක මම ගොඩක් හිටපු ගමම මේ රටින් පිට වෙනවා. ඒ කියන්නේ අපේ කම්පැනි වැඩවලට. එතකොට සමහර විට ඉවෙන්ට් එකක් තියෙන දාට උනම් මට එන්න බැරි වෙන්න පුළුවන්. සමාවෙන්න සෝරි ඇත්තටම. හැබැයි උගලන්ට තියෙන ඕනම දෙයකට මම සපෝට් එක දෙනවා. ෆස්ට් ටයිම් ආවේ මම ඊයේ කිව්වා ප්‍රසන්නව මට හම්බුණා. කිරිනට මම කිව්වා මම ඕනම සපෝට් එකක් ඉදිරියේදී දෙනවා අනිවාර්යෙන් මට පුළුවන් උපරිම දෙනවා. හරි බොහොම ස්තුතියි. අපිට වෙනත් යෝජනා තියෙනවද? අපිට කාලේ යනවා මේ අපිට එහෙම වුණොත් රොෂාන් මහතා යෝජනා කරපු යෝජනාවට යන්න සිද්ධ වෙනවා. අපි තව ටිකක් උත්සාහ කරමු මේ සභාපතිතුමෙක් පත් කරගන්න මෙතනින්. මේ ඉතුරු තනතුරුවත් බැයිද සම්පත් ගන්න?
මේ සභාපතිතුමා පත් වෙනකන් අපිට අනිත් අන්තුරු පත් කරන්න බැහැ. මේ මම යෝජනා කරනවා ප්‍රසන්න මහතා. මම ඒ යෝජනාව ස්ථීර කරනවා. අනේ මට බෑ මොකද මම මේ අවුරුද්දේ ගොඩක් වෙලාට ඉඳෙන්නේ නැති වෙනවා. හරි ෂෝක්. එතකොට මේක ගෙනියන්න ක්‍රමයක් ඇත්තෙම නැද්ද? මොකද මට ගොඩක් වෙලාට යවෙනවා. ඔව් ප්‍රසන්න අයියා ජර්මන් යන කතාවක් හරි කිව්වා. එතකොට තව යෝජනා තියෙනවද? අපි මොකද්ද මේකට ගන්න තීරණය? අපි ජ්‍යෙෂ්ඨ මට නම් සමාජිකයෝ හිතෙන්නේ කියන්න ඕනේ. තමයි තනතුරු ටික දාලා සතියක් අල්ලගෙන ගිහිල්ලා ඒකට වැඩිම වෝට් කරන කට්ටිය බලලා තනතුරු වල නම් සහ තනතුරු වෝට් කරන විදිහට තමයි කරන්න වෙන්නේ. ඒකටත් නම් යෝජනා කොහොමද ගන්න? තමයි ලේසිම වැඩේ මට හිතෙන්නේ. මේම දෙයක් තියෙනවා සභාපතිතුමාට හසුරවන්න කියන්නේ වැඩ කරන්න පුළුවන් ටීම් එකක් ඕනේ. දැන් මට මම සම්පත් එක්ක වැඩ කරා පළවෙනි අවුරුදු උත්සවයේ මමයි සම්පතුයි රසිකය කරේ. ඉතින් මට වාසනාවකට ඒ දෙන්නව හම්බුණා. ඉතින් ඒක ලොකුම chance එකක්. ඒ වැඩ කරන්න ලේසි අදහස් ගැලපෙනවා මොනවාර තිබ්බත් කතා බහ කරලා විසඳ ගන්න පුළුවන් යන්න ලේසි. ඉතින් ඒ වගේ සහයෝගයක් ඕන වෙයි. අපි පළවෙනියෙන්ම සභාපතිතුමාව පත් කරගමු. නාම යෝජනා කරන්න දෙමු මේ සතියක්. ඒ යෝජනාව ආවට පස්සේ සම්පත් හරි මම හරි කෝල් කරලා එයාගෙන් කැමතිද කියලා අහලා ඉන්න එපා. පුළුවන්ද කියලා. දැන් අපි එයා කැමති නම් අපි ඊට පස්සේ එහෙම දැන් කීප දෙනෙක් ආවොත් නම් ඒ කීප දෙනාටම කතා කරලා කැමතිද කියලා බලලා ඊට පස්සේ අපි ඡන්දයක් දාමු ඒ නම් වලට වැඩිම මාක් වෙන්නේ කවුද කියලා බලන්න. ඔව් ඒක හොඳ අදහසක්. එහෙම තමයි මම කිව්වේ. කියන්නේ ඊට පස්සේ අපි යාම 20යි නැත්තම් 10යි මීටින් එකකට එන්නේ ඊට පස්සේ එතනින් පත් වුණා කියලා කියනවා. අර විදියට බහුතරයක් සහ අපි දන්නේ අපිට වඩා මෙතන කට්ටිය කියන්නේ ටීම් එකක් ඉන්න එක්කෙනෙක්ට තමයි මේ තනතුරක් ගැලපෙන්නේ. ඊට පස්සේ අනිත් තනතුරු ටික මැච් කරගෙන යන්න පුළුවන්. අර මම හිතන්නේ අර බැක් එකට ටීම් එකක් ඉන්න ඒ කියන්නේ කට්ටිය යාළුවෝ සෙට් එකක් ඉන්න කවුරු හරි පත් වෙනවා නම් ඒක වඩාත් හොඳයි. ඒ වගේ දෙයක් ඇති ඒක පොඩ්ඩක් අරකට පොඩ්ඩක් මතක් කරන්න. මොකද ඒක යෝජනාව කීපයක්ම ආවා. පොඩ්ඩක් අපි අර නීති ටිකක් තිබුණානේ. කියන්නේ මෙහි පළවෙනි රෙසිඩන්ට් කාඩ් එක අරන් තියෙනවා නම් ගොඩක් හොඳයි. ඒ පළවෙනි රෙසිඩන්ට් කාඩ් එක කියන්නේ පළවෙනි ටෙම්පරරි රෙසිඩන්ට් එක මෙහි අරන් තියෙනවා නම් කියන්නේ අවුරුදු 3කට වගේ වැඩි මෙහි හිටපු කෙනෙක් වෙනවා නම් අලුතෙන් ආපු දැන් ඔය තිලින කියලා කිව්වේ ඒ වගේ දැන් එයා ආවිල්ලා යාට කිසිම මේකක් නැහැ. ඔව් අන්න ඒක එයාලා ඒක මමත් කියන්නේ අත්දැකීමක් අවබෝධයක් පොඩි අවබෝධයක් තිබ්බොත් ඒක වඩාත් හොඳ. එයාලා ඉවෙන්ට් වලට සහභාගී වෙලා තියෙනවා කොහොමද මේක ගියේ කොහොමද මිනිස්සු මේ බිල් සෙටල් කරේ දේවල් මෙතන ප්‍රශ්න ඇති වෙන්නේ නැතුව බැලන්ස් කරගෙන ගියේ ඒක වටිනවා. ඒ විදිහට අර අත්දැකීමක් තියෙන කෙනෙක් පත් කරගන්න එක මම කියනවා වටිනවා කියලා. ඔව් අපි එහෙනම් මේකක් කරමු. එහෙම කරලා ඊට පස්සේ එයාත් එක්කන් සාකච්ඡා කරලා ඊට පස්සේ කැමති කෙනෙක් හරි ඊට පස්සේ අපි මීටින් එකක් දාලා එයාගේ යෝජනා අරගෙන ලේකම් කවුද එහෙම කියලා අපි බලමුද? එහෙම බලමු සම්පා. බලන්න තව කවුරු මෙච්චර වෙලා එන අවසාන ඉල්ලීම කවුරු හරි ඉන්නවද සභාපති ධූරය සඳහා පත් කරගන්න? එහෙම නැති වුණොත් අපේ කලින් ජ්‍යෙෂ්ඨ සමාජිකයෝ කියපු යෝජනාවට අපිට යන්න වෙනවා. තව සුළු වෙලාවක් දෙන්නම් සභාපති ධූරය සඳහා යෝජනා තියෙනවා නම් ඉදිරිපත් කරන්න. මම යෝජනා කරනවා සුදීර මහතා. මම යෝජනාව ස්ථිර කරනවා. සපෝට් එක දෙන්නම් උපරිමයෙන් බැක් එකකින්. සුදීර මහත්මයා ඉන්නවද මේ මීටින් එකේ? ඉන්නවා සුදීර. සුදීර ඉන්නවා සුදීර. තුමා ඒ යෝජනාව ගැන මොකද කියන්නේ? මම ඒ යෝජනාව ප්‍රතික්ෂේප කරනවා. මොකද මේ මට ඔය වැඩේ කරන්න අපහසුයි. මම කවුරු කරත් කමන්නේ අපි අනිවාර්යෙන් හැමදාම වගේම උදව් කරනවා පිටිපස්සෙන් සපෝට් එක දෙන්න ඉන්නවා. කවුරු හරි එක්කෙනෙක් කරගෙන යන මේ යෝජනාව මේ මම ප්‍රතික්ෂේප කරනවා. මේ වෙන මොකද කියන්නද මේ මට හිතෙනවා ඒක මට කරන්න අමාරු දෙයක් ඒක. ඒක ගැන තව දැනුමක් ආරමේ තියෙන ඒ කට්ටියක්ම
ආවනම් හොඳයි කියලා මම හිතනවා. ඕන දෙයකට ඉන්නවා අපි. තව බලාගෙන යනකොට මම ධනුෂ්ක ෆොන්සේකාව යෝජනා කරන්න කැමතියි. ඒ ධනුෂ්ක යෝජනාව ඉන්නව මම නේද ස්ථිර කිව්වොත් කරනවා. වගේ බුලට් එකක් ඉන්නවනේ කිව්වොත් වගේ මට දැන් මම මේක මතක ස්ථීර කරනවා ධනුෂ්කය. ඔව් අපි ධනුෂ්ක ආපත් හොඳයි කියලා ආයා මාත් හොඳයි යෝජනා කරනවා ධනුෂ්ක හොඳයි කියලා කවුද ධනුෂ්ක කියන්නේ? ධනුෂ්ක මහත්තයා ඉන්නවද මේ අහලා මීටින් බැලුවා එකේ? හොඳ එයා ඔන්ලයින් නේද උටා එයා නැද්ද හිටියා මෙච්චර වෙලා. ධනුෂ්ක ඔව් මාත් දැක්ක කෝල් එක ඉන්න දැන් නෑ එයා ඒක පොඩ්ඩක් අහලා බලන්න නැත්තම් ප්‍රශ්නයක් වෙයි කෝල් එකක් මෙන්න දීලා හරි එන්න කියන්නේ ජොයින් වෙන්න කියන්නේ ධනුෂ්ක හොඳයි කියලා අපිටත් තිදෙනවා ඔව් මොකද ධනුෂ්ක දිගටම ඉන්න කෙනෙක් නෙමෙයි ඒක නිසා මේ තිල්නවා ධනුෂ්ක සම්බන්ධ කරගන්න. මේ මගේ මේ ෆෝන් එකේ තියෙන ගන්න මට පුළුවන්ද ගන්න? හරි පොඩ්ඩක් අපි try කරන්න. අනිත් එක කියන්න කැමති දැන් අපිට මේ රෙජිස්ටර් කරනවා නම් සංගමයේ පොඩ රෙස්පොන්සිබිලිටි ගන්න පුළුවන් කෙනෙක් ඉන්න ඕනේ. ඒකේ ගොඩාක් ප්‍රශ්න ඉස්සරහට එනවා. account එකක් open කරනවා. ඉතින් එතකොට සමහර වෙලාවට අවුරුද්දේ අන්තිමේට හරි දැන් ඒක ක්‍රම කීපයක් තියෙනවා. සංගමයේ රෙජිස්ටර් කරනවා නම් එතකොට ඒකේ ක්‍රම කීපයක් තියෙනවා. ඉතින් සමහර ඒ මොන ක්‍රමයකට ආවත් අවුරුද්දේ අන්තිමේට ඒකේ වාර්තාවක් හදන්න ඕනේ. එතකොට ඒක account කෙනෙක් කරා තමයි කරන්න වෙන්නේ. අපේ කවුරු හරි accounts අපේ කාගේ හරි wife කෙනෙක් හරි ඉන්නවා නම් accounts ගැන මේ පෝලන් ඒවා දන්න ඒකම කරන්න පුළුවන්. එහෙම නැත්නම් accounts කෙනෙක් කරාද කරන්න වෙන්නේ. එතකොට එතනට ගිහිමක් කරන්න වෙනවා. එතකොට බැංකුව ගිණුමක් යන හින්දා ඒක කොහොමත් අවුරුද්ද අන්තිමේට ඒවා රජයට පෙන්වන්න ඕනේ. ඉතින් ඒක ධනුෂ්ක බෑ කිව්වා. ඉතින් ඒක නිසා රෙජිස්ටර් කරනවා නම් මේ එන්න ඉස්සරහට එන එක අපි දැන් ඔය ඡන්දකින් හරි තියලා බලලා ඒ ගන්න කවුරු හරි සභාපති පොඩක් අවුරුදු 3කටවත් ගන්න වෙනවා ඒ ටීම් එක. එතකොට රෙජිස්ටර් කරගන්න පුළුවන්. මොකද ඒක ඇඩ්‍රස් එකක් තියෙන්න ඕනේ. ඉතින් ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඉතින් ඒ විදිහට හරියට රෙජිස්ටර් කරගන්න නම් එතකොට අපිට ලැබෙන රජයෙන් ලැබෙන දේවලුත් තියෙනවා. උදාහරණයක් විදිහට දැන් අපි අවුරුදු 20 කරොත් අපි ඒක හරියට රජයට ලියලා දුන්නොත් එතන ෆන්ඩ් එකක් තියෙනවා විවිධ කල්චරින් ඉවෙන්ට් වලට දෙන රජයේ. එතකොට අපි ඒක ලියලා දුන්නාම රජයට ඒකේදී දැන් පොලිස් අය සහභාගී වෙනවනේ. දැන් අපි දැන් අපේ කවුරු හරි යාළුවෝ එනවා, ඊට පස්සේ වයිෆ්ලා එනවා, වයිෆ්ලා හස්බන්ඩ්ලා ඉන්න ඇමරිකන්ලා ඉන්න අයගේ එයාලගේ ළමයි, එතකොට එයාලගේ පවුලේ අය නෑදෑයෝ එයාලා සහභාගී වෙනවා. ඉතින් ඒ වගේ හින්දා තමයි පොලිස් ගවර්න්මන්ට් එකෙන් ඒ සල්ලි දෙන්නේ. ඉතින් ඒ වගේ දෙයක් තියෙන ඒ chance එකක් ගන්න පුළුවන්. අපි හරියට ඒ දේවල් කරොත් ඉතින් ඔක්කොම රෙජිස්ටර් කරගන්න ඕනේ. මේ කෙටි කාලයකට අවුරුද්දකට වගේ පත් වෙන ටීම් එකකින් එක කරන්න අමාරුයි. ඒ වගකීම ගන්න, account එක open කරන්න ඒ trust එක බලන්න අමාරුයි පොඩි ටීම් එකක් එක්ක. පොඩි කාලයකට එන. ඉතින් ඒකින්ද පුළුවන් නම් ඉදිරියට එන ටීම් එකට අවුරුදු 3කවත් වගකීම බාර ගන්න පුළුවන් විදිහට අපි ඒක යෝජනාවක් ගේමු. මේ ඊළඟ නිල වර්ණය අවුරුදු 3කින් තියන්නද? ඔව් ඒක තමයි එතකොට රෙජිස්ටර් කරන්න පුළුවන්. මම මේ රෙජිස්ටර් කරන එකට සහයෝගය දෙන්නම්. ඒක කිසි රෙජිස්ටර් කරන ප්‍රශ්නයක් නෑ. ඔව් ඒකට සහයෝගය දෙන්නම්. ඒක රෙජිස්ටර් කරලත් දෙන්නම්, ප්‍රශ්නයක් නෑ. මේ හැබැයි ඒකේ වගකීම එන්න බැංක් account එකක් open කරාම ඒකේ වගකීම බාර ගන්න. ඒ වගේ මේ අද ඉඳලා හෙට නැති වෙන අය බෑ. ඉතින් ඒකින්ද හරික තමයි අර අතනත් මං කිව්වේ මේකේ ඉඳලා තියෙන කාඩ් එකක් අරන් තියෙන වීසා එකක් තියෙන දිගටම ඉන්නවා කියලා හිතන කෙනෙක්ව පත් කරගන්න. එතකොට
මේ අපි ඉන්නවා අපි මේකේ මම මේකේ යන්නේ ඉන්නවා මොකද මට ළමයි ඉන්නවා ළමයි ලොකු වෙනකම් ඉන්නවා මේකේ. ඉතින් මේක ඒක රෙජිස්ට්‍රේෂන් එක කරගන්න කවවත් නේද? ඔව් ඊට පස්සේ ඉන්න මට ඕන මගේ ඇඩ්‍රස් එකක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් අපි තැනක් බලමු එම්බසියෙන් අපි යවුවා එම්බසිය දෙන්න බෑ කියලා කිව්වා ඇඩ්‍රස් එක. ඉතින් තව පරණ අය ඉන්නවා. අපිට තිලයි අපිට ඔය ඉන්න දැන් සංගමේ ඉන්න අයම අපව යෝජනා කරන්න බැයිද? මොකටද? ඒගොල්ලෝ මල්ලි බෑ කිව්වා මේ එම යෝජනාවක් ආවා. හ්ම්. ඒගොල්ලෝ ප්‍රතික්ෂේප කරා ඒක. හරි හරි. ඔව්. දැන් ඔයාලව යෝජනා කරන්න බැයිද කියලා මම අහන්නේ. පුළුවන් යෝජනා කරා මල්ලි. යෝජනා යෝජනා කරා මාවත් යෝජනා කරා ප්‍රසන්නව යෝජනා කරා. අපිට අමාරු කරන්න දැන් අමාරු කියන්නේ මට මම දැන් කිව්වා මට තියෙන ප්‍රශ්න මට මේ පොඩි ළමයි ඉන්නවා. ඉතින් අපිත් ආසයි ටිකට් එකක් අරගෙන ඇවිල්ලා අපි සතියක නේද අපි රෝෂන් කියපු දේ එහෙම නම් හරි සතියක් එහෙනම් අපි මේ අපේ කලින් ජ්‍යෙෂ්ඨ සභාපතිවරුන් කියපු විදිහට අපි සතිය කාලේ යෝජනාවට යමු. හැබැයි සංගමේ දැන් සියලුම තන්තුරු අහෝසි නිසා සංගමේ මේ විදිහට තියන්න බෑ. වැඩ බලන සභාපති කෙනෙක් විදියට සංගමය තනතුරු පත් වෙනකන් කලින් සභාපතිතුමාට ඉන්න සිද්ධ වෙයි. තිල්ලට මේ සතිය බලාගන්න වැඩ බලන සභාපති විදියට. ඔය අනිත් එක්කෙනා පත් වෙනකම් පරණ අය චුටි සතියක් විතර බලමු දැන් මොකද වෙන්නේ කියලා. නැත්නම් අපි එක තනතුරක් විතරක් තියාගමු වැඩ බලන සභාපති විදිහට. අපි භාණ්ඩාගාරිකවත් තියාගමු. මොකද මුදල් පරිහරණය මොකක් හරි ප්‍රශ්නයක් එන්න පුළුවන්. මේමයි කට්ටිය අයින් වුණා කියලා කඩේවල ඉන්න එපා. මොකද ඕකේ එන ප්‍රශ්න වලට උත්තර දෙන්න ඕනේ. සම්පත් ඔයාත් ඉන්න ඕනේ. මොකද ඕක පොඩ්ඩක් මැනේජ් කරන්න මේක ලියන්න මේ ලියලා මේක ඔය ඡන්ද මේවා දාන්න කරන්න ඉන්න. ඔව් තුන් දෙනාම ඉන්න ඉතින් ඊට විදියටම තව සතියනේ යන්න එපා. නැත්තම් මේ අදින් ඉවරනවා කියලා හිතන්න එපා. අනිත් එක්කෙනා පත් වෙනවා පොඩ්ඩක් බලන්න. මොකද මේක පත් කරගන්න එපා කවුරු හරි ඊට පස්සේ. ඔව් ඒක සම්පත් තියෙනවනේ දැන් හැමෝම දැන් ගිය පාරත් එහෙමයි අපි අවුරුදු 20 වෙලාවෙදි සමහර දේවල් ඇහුවා පරණ අයගෙන්. ඉතින් පරණ අයගෙන් අහන්න දේවල් තියෙනවා, පාස්වර්ඩ් තියෙනවා. ඉතින් ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් ඒනේ සම්පූර්ණ හරි ඒවා ඉදිරි දෙන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ, ගැටලුවක් නැහැ. අපි රටේ තව මාස කිහිපයක් ඉන්නවා අනිවාර්යෙන් උදව් කරනවා. ඔව් ඒක අපේ ටීම් එකේම ඔක්කොම උදව් කරනවා. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද සංගමය තව පහලට යන්න නෙමෙයි යන්නේ උඩට යන්නනේ. ඒකෙන්ද ඒක තනතුර අවශ්‍ය නැහැ උදව් කරන්න. උදව් අනිවාර්යෙන් කරනවා. අපි මං කිව්වේ මේ සාමාන්‍ය සම්ප්‍රදාය අපි දැන් අයින් වුණානේ. ආයෙනවා කියන්න බෑ. ඉතින් සාමාන්‍ය සම්ප්‍රදායට අපි වැඩ බලන තනතුරපත් කරන් තමයි ඒ තුන්දෙනා වැඩ බලන විදිහට ඕනේ. වැඩ බලන විදිහට තුන්දෙනාම ඉන්න. තම මොනවද යෝජනා තියෙනවනම් අපි මේ කරමුද? සම්පා පොඩක් අර වෙබ්සයිට් එක ගැන පොඩක් එක්ස්ප්ලেইন කරන්න අපිට ආව ප්‍රශ්නයකට. ඒක නැත්නම් ඒකේ මේ හදපු අපේ මේ මොනවද මොකක්ද යාගේ නම මම එයාට ප්‍රශ්නයක් ආසිරිට වෙබ්සයිට් එකේ ගැටලුවක් නැහැ. ඒක පවත්වාගෙන යන්න මුදල් අවශ්‍යයි. දැන් අපිට මේ සංගමයට මුදල් ලැබීමේ කිසිම ක්‍රමයක් නැහැනේ. ඒතකොට වෙබ්සයිට් එකේ අප්ඩේට් එකක් කරන්න අපි $20ක් ගෙවන්න ඕනේ. ඒ $20 වැලිඩ් වෙන්නේ සති 2යි. ඒකට අපි හිතමු අපි දැන් මොකක් හරි අවුරුදු උත්සවය ගැන දානවා නම් අපි $20ක් ගෙවලා තමයි ඒක එඩිට් කරන්න පුළුවන්. ඒකට ඒ කියන්නේ ස්ලොටි 100ක් 120ක් වගේ මුදලක් යනවා ඒකේ අප්ඩේට් එකක් කරන්න. ඉතින් අපි හිතන් හිටියා මේ කිහිපයක් එකතු කරලා කරනවා කියලා. නමුත් ඉතින් ඒක අපිටත් අතපසු වුණා. ඒක තමයි වෙබ්සයිට් එකේ කතාව. ඒක තුමා නොමිලේ කරලා තිනවා. එතකොට ඒකට මූලික අවශ්‍ය ඩොමේන් එකට කලින් හිටපු සංගම නිලධාරියෙක් එක ගෙවලා තිනවා. ඒක නම් නැවත ගෙවන්න වෙන්නේ ඊළඟ අවුරුද්දේ. ඒකට ස්ලොට් 300ක් විතර ඒකට ගෙවන්න වෙනවා. ඒක නම් අවුරුදු 2කට හෝ අවුරුද්දකට ඒ වියදම. නමුත් ඒකේ අප්ඩේට් කරන්න තොරතුරු දාන්න $20ක් යනවා අපිට ආසිරි දැනුම් දීපු විදිහට.
ඒක තමයි වෙබ්සයිට් එක ඒකට යන වියදම. නමුත් ඕක වෙබ්සයිට් එක අප්ඩේට් කරේ නැත්තේ ඒකත් එක හේතුවක්. ඒකමයි කියන්නත් බැහැ මේ අපේ අතපසුවීමකුත් තියෙනවා එතන. ඒ වියදම යනවා හැබැයි. වෙබ්සයිට් එකෙන් තියෙන ප්‍රයෝජන කොහොමද අයක් ඉන්නවද කියලා නම් මම දන්නේ නැහැ. දැන් අපි දැන් මේ වගේ කරුණත් එන්නේ කොහොම ආරුවෙන් දැන් බොහොම ආරුවෙන් එකතු කරගන්න. ඉතින් ප්‍රයෝජනයක් කියන්නේ ඉතින් අපේ අර මොකක් හරි එකක් අපේ මොකක්ද කියන්නේ රෙජිස්ට්‍රේෂන් එක වගේ කරනකොට ඒක කොහොම වෙනවද කියන්නේ බලනවද රජය? තත්යකට ගියොත් ඕන වෙනවා. කියන්නේ අපේ තොරතුරු එකේ දාන්න. දැන් ඕකෙදි ප්‍රශ්නයක් ආව තොරතුරු දෙන්න බෑ කියලා කලින්. අපේ තොරතුරු දෙන්න බෑ කියලා. නම ගම එහෙම තොරතුරු ගන්නවා නම් කියන්නේ තොරතුරු ටිකක් එපයි. දැන් මල ගෙදරක් වුණොත් තොරතුරක් හොයාගන්න අමාරුයි. හරිද? එතකොට නමක් ගැව්වාම එයාගේ ගෙදර කන්ටැක්ට් එකක් තියෙන්න ඕනේ. වයිෆ් නා කවුද දරුවෙක් දරුවන්ගේ නමක් හරි මොන හරි බෙනිෆිට් එකක් එන විදිහට හදන්න ඕනේ. ඉතින් ඒක ආවම තොරතුරු දෙන්න බෑ කියලා කට්ටිය කිව්වා කලින් එකපාරක්. ඔය වගේ අපි අතන රෙජිස්ටර් කරන්න අයින්ද. ඒතකොට නම තිබ්බා ගෙදර කවුද ළඟම ඥාතියා. එතකොට එයාගේ විස්තර ටිකක් ලංකාවේ නම් අපි ටෙලිෆෝන් නම්බර් එකක් ළඟම ඥාතියා අම්මා නම් අම්මගේ නම ටෙලිෆෝන් නම්බර් එකක් එන්න ඕනේ. මෙහි මොනවද කරන රස්සාව. එතකොට මෙහි මොනවද කරන්නේ මේ මොන ආයතනයේද වැඩ කරන්නේ. ඒ වගේ තොරතුරු ටිකක් එන්න ඕනේ. ඊමේල් ඇඩ්‍රස් එකක් නාම ඇඩ්‍රස් එකක් මෙහි වැඩ කරන ඒවා වැදගත් වෙනවා මොන හරි දෙකරදරයක් වෙච්ච වෙලාවකට. ඉතින් මොන කම්පැනියේද වැඩ කරේ. ඒ කම්පැනි එක කතා කරලා ගන්න පුළුවන් දෙයක් අපිට කතා ගන්න පුළුවන්. සංගමයක් විදියට වැඩ කරනවා නම් ඒවනේ කෙරෙන්න ඕනේ. ඉතින් ඒවා ගන්න කතා කරාම කලින් මම හිතන්නේ මේ රෝෂාන් ඉන්නවා ඇති මතක ඇති එහෙම එකක් ආව ඩීටේල්ස් දෙන්න බෑ කියලා. ඉතින් ඒ වගේ එකක් නැතුව ඉතින් අර වගේ වෙබ්සයිට් එකක් මේවා කරනවට වැඩිය ඉතින් සල්ලි දැන් පේනවට සල්ලිට එකතු කරන්න තියෙන අමාරු කොහොමද කියලා. ඔව් ඒක තමයි අර කලින් ඔය මේ ඩීටේල්ස් එකතු කරන්න කියලා ප්‍රශ්නයක් වුණා. ඔව් ඒක සමහර අය කැමති නෑ ඒක පර්සනල් ප්‍රශ්න තියෙනවා ඒක. ඔව් නෑ ඒක ඔව් මේ වගේ මගේ මේ පොඩි යෝජනාවක් තියෙනවා මම මේක දකිද්ද මම අලුතෙන් ඇත්තටම ඇහිලා තියෙන්නේ. මම හිතනවා දැන් මේ සංගමේ ඉන්න කට්ටියකින් මාසිකව සොටි 10ක හරි 20ක හරි පොඩි මේකක් කරොත් ඒක මම දන්නේ කරන්න බැරිද? ඒක නම් හොඳයි. ඒක මේ මොකද ප්‍රසන්න අයියාගාවත් ඔය අදහසක් තිබ්බනේ ප්‍රසන්න අයියා ඒක හරියටම කියන්න. මොකද ඒක හොඳයි කියලා හිතෙනවා ඇත්තටම. නෑ මම ඒක තමයි කිව්වේ තිලින මම අර මගේ යෝජනාවක් විදිහට නිලධාරීන්ට නැති මොහොතේ කිව්වේ මම ඒකයි මේක කොමිටි එකක් විදිහට සමාජිකයන් කියලා දීලා මේකේ කියන්නේ ටීම් එකක් කියන්නේ එතකොට හැඟීමක් තියෙන ඕනම මිනිස්සෙකුට මේක අපි ඉන්න සංවිධානය කියලා. දැන් නිකම්ම මේ අර මේන් ගෲප් එකට දාපුවම කිසිම කෙනෙක් ගණන් ගන්න නැහැ. ඒ අදහස හොඳයි. මගේ අදහසක් තිබුණා. මම කිව්වා අවුරුද්දටම සෝති 5යි නම් සෝති 10 ගන්නකොට 120ක් නේ අවුරුද්දට වෙන්නේ. අපි සෝති 5 සෝති 10ක් ඉතින් දී ගන්න බැරි කෙනෙක් නැහැ නේද? අපි බැලුවේ අවුරුද්දකට එකපාර ගන්න 120ක්. හරි නැත්නම් 60ක්. එතකොට ඒක අවුරුදු සෙට එන්ට වෙද්දි ඒක ෆ්‍රී. එතකොට ඒක තියෙනවා. ඔව් එහෙම නැතුණත් මම කියන්නේ. ඒක නැතුණත් මම කමන්නේ මම කියන්නේ. සාමාන්‍ය සංගමී වැඩකට හදිස්සිය දෙයකට යන වේදන් ටික ඒකෙන් බැලන්ස් කරගන්න පුළුවන්. එතකොට අවශ්‍ය කට්ටිය ඉඳි විතර අනවශ්‍ය කට්ටිය අයින් වෙයි. දැන් ප්‍රසන්න කිව්වා වගේ නැත්තම් හැම එක්කෙනාම ඇයිදා මේ විවේචනය කරයි මේක හරි නෑ කියයි. ඔව් අනිවාර්යයෙන්ම. මොකද මේකේ ඉන්නේ විවේචනය කරන්න ඉන්න අය විතරයි. කරන වැඩකට සහයෝගය දෙන්න කිසිම කෙනෙක් නෑ. ඔක ප්‍රශ්නයක් එනවා. අපි මම බැලුවා අවුරුද්දකට එකපාර 60ක් හරි එකතු කරලා ඒක අවුරුද්දකට මොකද මාස්පත එකතු කරන්න ගියාම මොක එකතු කරන ඇරෙන්න වෙන වැඩක් නෑ කරන එකට. එතකොට මේ ඕක එකපාර දෙන්නේ නෑනේ. අපි මේම කරමු. යෝජනා මාසයකට අවුරුද්දකට දෙපාරක් එකතු කරමු මේ 60 මාස 6කට 60යි ඊළඟ මාස 6යි 60යි. එතකොට ඒක තියෙන්න ඕනේ ප්‍රතිලාභය. මොකක්ද තියෙන ප්‍රතිලාභය? එතකොට තියෙන තමයි අවුරුදු 20ට ෆ්‍රී වෙනවා එන්ට එක. සමාජිකයන්ට. ඒකට සමාජික නැති අයට ටිකට් කඩන්න වෙනවා අපව. ඒ වගේම තව මම ඒකට පොඩි මේකක් දෙන්නම් මේ කියන්නේ දැන් අපි මොකක් හරි කියන්නේ කාට හරි අසනීපයක් වුණා. කොහේ හරි හොස්පිටල් එකක හිටියා. ඒ වගේ මොකක් හරි වුණොත් අපේ සමාජිකයන්ගේ ඇතුලේ ඉන්න කෙනෙක් කියන්නේ මලගයක් හෝ මොකක් හරි වුණොත් ඒ කියන්නේ කවුරු නේද මේ පාර තරිඳු මැරලා ඉන්නවා. ඒ නැති වෙච්ච එක්කෙනාගෙත් අවුරුදු 3කද කොහොද ළමෙක් ඉන්නවා කියලා කිව්වා. ඒ වගේ කෙනෙක් වුණොත් අපි විශේෂයෙන් සමාජිකව විදිහට අපි සෝටි 50 හරි එකතු කරලා ඒ කියන්නේ ඒ වගේ දෙයක් හැමදාම වෙන්නේ නැහැ. 50ක් හරි 100ක් හරි එකතු කරලා ඒ වගේ මොකක් හරි බෙනිෆිට් එකක්
තියෙන දෙයක් යෝජනාවක් කරනවා මම. එහෙම උදව්වක් කරමු ඕනම කෙනෙකුට. අද මට වෙයිද හිත වෙයිද කාට වෙයිද කියලා අපි දන්නේ නැහැ. ඒ වගේ මොකක් කරේ සපෝට් එකක් දෙන්න පුළුවන් විදිහට මේක අර සමිතියක් විදිහට හදාගමු කියලා මම යෝජනාව කරන්නේ. තව යෝජනාවක් තියෙනවා මම ඉදිරිපත් කරන්නම්. ඕක යෝජනාව ආවේ අපේ වයිෆ් ගෙන් ආවේ මේ ගෙදරින්. ඒක මේ යා ඊමේල් එකක් විදිහට සංගමේ නිලධාරීන්ට එවලා තිබුණා. සම්පත්ගේ මේ ඊමේල් එකට ආවේ සංගමයට මම දන්නෙත් නෑ. එයා දාලා තිබේ යෝජනාව. පස්සේ තමයි මම දැක්කෙත්. එයාගේ තිබ්බ යෝජනාවක් අපි සංගමයක් විදිහට ස්ථානයක් ගන්න කියලා. අපි ගයක් හරි සිටි එකේ හරි කොහේ හරි. ඉතින් ඒ තැනක් අරගෙන දැන් ගොඩාක් අය ඉන්නවා රස්සා නැති වෙලා ඉන්නවා. දැන් අපේ ගෙදරත් දීලා තිබ්බා දෙන්නෙකුට සති දෙකක් ඇවිල්ලා ඊට රස්සාවක් නැහැ. ඉන්න තැනකට ගෙවලා ඉන්න හොටල් එකකට හරි හොස්ටල් එකකට හරි ගෙවලා ඉන්න ඕනේ. කණ්ඩත් අතේ සල්ලි නැති සයිස් එකේ කට්ටිය. එතකොට ඒ වගේ අපිට තැනක් අරගෙන අපේ බඩු මුට්ටු දැන් අපේ ගේ ආසේ ඔබලා තියෙන්නේ. ඉතින් ඔය සංගමේ දැන් ඊයේ පෙර කාපට් එක අරන් කාපට් එකත් අස්සේ. ඉතින් ඒ වගේ බඩු තියලා ඊට පස්සේ ඒ වගේ ජොබ් එක නැති වෙලා හරි කාට හරි ඉන්න ඒ වගේ කෙනෙකුට ඇවිල්ලා එතන ඉන්න. එතකොට ඊට අමතරව අපේ තියෙන මීටින්ස් ගන්න පුළුවන්. එතකොට ඔයගේ බණ ඊට පස්සේ මොන හරි ඒ වගේ පොඩි අවශ්‍යතාවලට සිටි එකට එන දැන් අපි කියන වර්ෂාවලින් අපි ගත්තා නම් ඒ වගේ. දැන් ඒ වගේ එකක් නඩත්තු කරන්න සල්ලි නැති ප්‍රශ්න තමයි තියෙන්නේ. ඒ වගේ එකක් සිල්නයි ඕක මේ මට එක්කෙනෙක් කියපු දෙයක් ඒක පුළුවන් ද වේද කියලා පොඩ්ඩක් ඔයාලගෙන් අහන්නේ මම. අර මේ ප්‍රාදේශීය සභාව හරහා අපිට ඔය වගේ තැනක් අර මේ ඉල්ලුම් කරලා ගන්න පුළුවන් වගේ එකක් තියෙනවා කියලා කෙනෙක් කිව්වා මට. එහෙම එකක් පුළුවන්කමක් තියනවද මේ වෙන දෙයක්? ඒක නම් දන්නේ නැහැ. හැබැයි රෙජිස්ටර් කරොත් පුළුවන් වෙයි සමහරවිට. නිකන් නම් ඉතින් ගන්න බැරි වෙයි. රෙජිස්ටර් කරොත් ඉල්ල ගන්න එහෙම පුළුවන් වෙයි. කොහොමද රෙජිස්ටර් කරලා ගොඩක් ෆන් තියෙනවා එක ඒවා මේ ගොඩක් කරන හැම ඉවෙන්ට් එකකටම මොන හරි ආධාරයක් ගන්න පුළුවන් රජයෙන්. ඉතින් එහෙම දැන් අර විදියට කීයක් හරි මේක කවු කරලා ඒ වැඩේ කරනවා නම් අපිට එතකොට පුළුවන් නේද මේක රෙජිස්ටර් කරලා කරගෙන යන්න? ඔව් රෙජිස්ටර් කරනවා සල්ලිවලට දෙඩි ඕනි මේ හරි නිලධාරි කියන්නේ මේ ටික කාල මේ අවුරුද්දෙන් අවුරුද්දට මාරු වෙන එකක් කරන්න අමාරුයි. ටිකක් අල්ලන් ඉන්න කට්ටියක් ඉන්න අවුරුදු 3ක්වත් අඩු ගන්න. ඒකට මේ අද ඉඳලා හෙට නැති වෙන අය ගන්න බෑ. මොකද සල්ලි බැංක් account තියෙනවා. අන්තිමේට ඇඩ්‍රස් නැති වුණොත් ඉතින් වෙන ප්‍රශ්නයක් එනවා සල්ලි එකතු කරලා. ඉතින් ඒවා මේ හැම දෙයක් කරන්නම කලින් රෙජිස්ට්‍රේෂන් එක කරන්න අපි මහන්සි වෙන්න වෙනවා. ඒක කරගන්න දේවල්. මං හිතනවා මේ පාර පත් වෙන කට්ටිය අවුරුදු 3කට එක දිගටම පත් කරන්න පුළුවන් කට්ටිය දාගන්න. ඒකට පාරත් ඔය කියද්දි කිව්වා කරන්න සල්ලි දාන්න කරන්න කියලා. හැබැයි සල්ලි ඒ කියපු අය සල්ලි යතපහක්වත් දෙන්න කැමති නෑ. හරි අමාරුයි ගන්න. ඉතින් එහෙම අවුරුද්දෙන් අවුරුද්දට මාරු කරන්න හරි අමාරුයි. ඒක ප්‍රැක්ටිකල් නෑ. ප්‍රැක්ටිකල් නැති සල්ලි එකතු කරන්න තියෙන ප්‍රැක්ටිකල් එක මම දන්නවනේ. ඉතින් හරි අමාරුයි. සල්ලි එකතු කරගන්න තියෙන එක. ඉතින් ඒකින්ද අලුතෙන් එන අයට අර ඔය දැන් කියපු යෝජනා ටික කරගෙන ගියොත් කරන්න ලේසි වෙනවා. ඒක තමයි තියෙන මේ ප්‍රශ්නේ. හරි එහෙනම් අපි තිල්න අපි අවසාන අවස්ථාව දෙමු. කවුරු හරි යෝජනා තියෙනවද මේ කියලා? නැත්නම් අපි මේක අවසන් කරමුනේ. පැය කමාරකට කිට් වෙන්න මීටින් එකේ හිටියා. ඔව්. තව යෝජනා තියෙනවද? මම තිල්නගේ ගිල්ලනවා තව පාරක් පුළුවන් නම් මේ හිටපු කට්ටියම ඉඳලා මේක රෙජිස්ට්‍රේෂන් එක ඉවරනකම් අවුරුදු 3 අදින්න කියලා මේ රෙජිස්ට්‍රේෂන් එක ඉවරලා මේක කියන්නේ ලොකු ගමනක් යන්න පුළුවන් මේ රෙජිස්ට්‍රේෂන් එක කරගත්තොත් මේ ගවර්න්මන්ට් එක හරහා මේ කියන විදිහට. ඉතින් මම තව පාරක් ඉල්ලනවා ඔයාලා තුන්දෙනාම ආපහු ඉන්න පුළුවන් නම් මේ පත් වෙන්න කියලා මේක. මොකද මේ 25 ඇරෙන්න තව කවුරුත් වෝට් කරන්න එන්නේ නැහැ මේකේ. මොකද ගිය සැරේත් මම දැක්කනේ මීටින් එකේ කීයද ආවේ කතා කරලා. ඉතින් තේරුමක් නැහැ මේක. තව බලමු දාලා බලමු. මොකද අපි මේ අරගෙන ඉන්න හොඳ නැහැ. දැන් ඔය මම්පත් කරද්දිත් ඊට පස්සෙත් ආපු ඒවා ටිකක් තියෙනවා. නෑ ඒක මම බැලුවේ අර මේ රෙජිස්ට්‍රේෂන් එකට දැන් ඔයා කරපු දේ මගක් ඒ කියන්නේ ඔයා දන්නවා දැන් මේකේ යන ප්‍රොසෙස් එක. ඒක කරන්න පුළුවන්. ඒක අලුතෙන් පත් වෙන එකත් එක්කම බලලා ඒකට සපෝට් එකක් දෙනවා කොහොමවත්. ඒකේ මේ භාගයක් සිල්වත් එක කරලා තියෙනවා. ඉතින් ඒක පොඩක් නතර වුණේ මේ වැඩයි. ඇත්තරම කාර්යබහුලයි මම මොකද නගර කීපයක මම වැඩ කරනවා. ඉතින් මම හැම වෙලාවෙම ඊට මෙට යනවා. ඉතින් ටිකක් අමාරුයි. ඒකත් එක්කන් තමයි ප්‍රශ්නේ තියෙන්නේ. සහයෝගය දෙන අලුත් අයට කොහොමත් ඒක රෙජිස්ටර් කරන්න. ඒක ඕන වෙලාවක අහන්න පුළුවන් ඔයාලට ඒක උදව් කරේ නැති කියලා.
උදව් කරේ නැත්නම් මම ඒකට උදව් කරනවා. ඒක සාතිකයි. ඒක ප්‍රශ්නයක් නැහැ. මේ අපි බලමු කරන්න පුළුවන් අය ඉන්නවා. බැරි නෑ. එයාලට chance එක දෙන්න ඕනේ. දැන් ගිය පාර මට දුන්නාමත් ඇයෙන ඔබ්ජෙක්ෂන් තිබ්බනේ. එම්ෙන් කතා කර කර ඇයි යාට දුන්නේ ඇයි යා ගත්තේ හරි එහෙම ප්‍රශ්න තිබුණානේ. ඉතින් එහෙම මං පත් කරාම ගිය පාරත් කිසිම යෝජනාවක් වෙන ආවෙත් නෑ. වෙන කවුරුත් යෝජනා කරෙන්නේ නෑ. ඡන්දෙකට ගියෙත් නෑ. කෙලින්ම මට දුන්නා. ඉතින් එහෙම තියෙද්දි ඊට පස්සේ කුණු ගෑව කට්ටිය. ඉතින් ඒ අයට හරි මේ පාර ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි මේ සතියක් දාමු. එතකොට හැමෝටම ඒක විවෘතයි නේද? ඔව්. සාධාරණයක් වෙන්නේ නැහැ. මේ ඒක දාලා සතිය පස්සේ අපි අපි බලමු. එහෙනම් කවුරු හරි තව යෝජනා සම්පත් තියෙනවා නම් කියන්න අපි නැත්නම් අවසන් කරමු මේක. ඔව් සම්පත් මට වචනයක් කියන්න දෙන්න මේ දැන් මට හිතෙන දෙයක් තියෙනවා. දැන් ඔයගොල්ලෝ අවුරුදු 3ක යෝජනාවක් කරනවනේ. 7 වෙනි නිලධාරි මණ්ඩලයේ අවුරුදු 3ක් ඉන්න ඕනි කියන එක. ඕක ඕගොල්ලන්ගෙන් පටන් ගන්න බැරිද? ඔයාලා අවුරුද්දක් කරානේ. ඔයාලට තව අවුරුදු 2ක් දෙනවා. ඔයාලටම පුළුවන් නේ අවුරුදු 2 ඇදලා පෙන්නන්න. දැන් ඔයගොල්ලෝ මේ පෞද්ගලිකව දන්නවා අවුරුද්දක් ඇදගත්තේ කොච්චර අමාරු වෙන්ද කියලා. එතකොට ඔය කියපු දැන් අපි ඉදිරිපත් කරනවානේ දේවල් ටිකක් අවුරුදු ඒ කියන්නේ පළවෙනි TRC එක තියෙන්න ඕනේ. එතකොට මේ පෝලන්තය ඇතුලේ ඔබ තමයි කියන්නේ ඌරගේ මාළු බලයක් තියෙන්න ඕනේ වැඩ කරගන්න. එතකොට ඔය කරන්න හදන්නේ අර මහින්ද මහත්තයා කරපු දේ මට. හැබැයි නෑ මෙයන් ඉතින් හැබැයි අපිට හොඳයි මගහැරෙන යෝජනා. දෙයක් තියෙනවා. මෙයන්ඩ අපිට මගහැරෙන දෙයක් තියෙනවා. දැන් දක්ෂයෝ ඉන්න පුළුවන්. තිලිනට වඩා සම්පත්ට වඩා රසිකට වඩා දක්ෂයෝ ඉන්න පුළුවන්. නමුත් එතනදී එයාලා පෙරෙනවා ඔය අපි දාන රූල්ස් ටික නිසා. එයාලට ওই බලය ලැබෙන්නේ නැහැ උතනදී. අපි යෝජනා කරත් එයාට කරගන්නත් බෑ. අලුතෙන් කොයි හරි ඉඳලා මේ රටට ඇතුල් වෙච්ච ළමයි ඉන්නවා. දක්ෂයෝ වෙන්න පුළුවන්. එතනදී භාගයක් හැලෙනවා. ඇයි? ඒගොල්ලන්ට අර සුදුසුකම් ටික නැහැ. හෙලෝ ඔයාලටම බැරිද මේක කරන්න? මං අහන්නේ. ඉතුරු අවුරුදු දෙක. නෑ අක්කේ මේක අහන්නකෝ. දැන් ඔතන වෙලා තියෙන්නේ අපි ඒත් ගෙනාවේ මේකේ නිත්‍ය කවුරු හරි මේකේ ඉන්න කෙනෙක් වෙන්න ඕන. ඒ කියන්නේ මේ TRC එක තියෙන්න ඕනේ ලීගලි. මේ යෝජනාව තේරුමක් නෑ ඇත්තටම. නෑ ඒ යෝජනාව වැරදි කියලා නෙමෙයි රසිකනංගි කියන්නේ. ඒක තමයි හරි. ඒක හරි. ඒක හරි වෙනකොට එතනට සුදුසුකම් ගන්න තියෙන්නේ. පුළුවන් වෙන්නේ ඒ වගේ ඒ ලීගලි මේකක් ප්‍රොසෙස් එකක් තියෙන කෙනෙකුට. තේරෙනවද? රජයේ දෙයකට කතා කරන්න පුළුවන් වෙන්නේ. ඇත්තටම ඒ නිසා තමයි මේ යෝජනාව එහෙම කිව්වේ අපි අවුරුදු 3ක්වත් පරණ වෙන්න ඕනි කියලා. නැතුව වෙන හේතුවක් නිසා නෙමෙයි. අලුත් අය හලන්නවත් දැක්කා හලන්නවත් එහෙම නෙමෙයි. රසිකක්කේ මං කැමති රසිකක්කව සභාපති විදිහට යෝජනා ගන්න. මොකද මම දැකලම නැහැ. කාන්තාර යෝජනා තියෙනවා දැන් වලට එක්ස්පීරියන්ස් උත් මම ඕනනම් මේ බාණ්ඩාගාරික තනතුරේ ඉන්නම් ඒ පැත්තෙන් සහයෝගය දෙන්නම්. නැතුව මේ සභාපතිකම අරගෙන මට මේ දුවන්න බෑ නං යවන්කොම. ඒ කියන්නේ මොකද කාණ්ඩාගාරික කැමති සම්පත් මොකද කියන්නේ? ඕන්නම් ඕකට සම්පත් කිව්වා සභාපති වගේම වෙලා. මරියක්කා සම්පත් කිව්වා වගේම යෝජනා සම්පත් කරනවට අයියලා මම විරුද්ධයි ඒක. මේ නෑ මං කියන්නේ අපි අවුරුදු 3ක් කිසිම දැනුමක් නැති සහ මොකක් හරි මං කියන්නේ එහෙම රිස්ක් එකක් දෙනවට වඩා මං අහන්නේ අපි ওই යෝජනා කරන එක ප්‍රායෝගිකව ඔයාලට පුළුවන් පෙන්වන්න. තව අවුරුදු දෙකක් ඇදලා මේක වැඩි දියුණු කරලා පෙන්වන්න. යෝජනාවක් නම් තියෙනවා. මගේ යෝජනාව තියෙනවා සම්පත්ත සභාපතිකම දෙන්න. කවුරුත් අකමැති නැත්නම් ඉතින් මම එකපාරක් ප්‍රතික්ෂේප කරානේ අපි මේ එකම කතාව කතා කරන්නේ තේරුම් නැහැ. ඔව් ඇත්තට එකම කතාව කරගෙන පොඩ්ඩක් අපි මේක එළියට දීලා බලමු දැන් මේ වැඩ අපි සතියක් දෙමු මේක අපි. එතකොට සාධාරණයි සතියක් කමන්න. ගමු බලන්න මොකද කරන්න කියලා කවුරුත් ආවේ නැත්නම් අපි ඊට පස්සේ ඒකේ ඊට පස්සේ ඩිසිෂන් එකට යමු. ඔව් ඊට පස්සේ කාටවත් ඇවිල්ලා මුකුත් කියන්න එපා. අරයා තනතුර ගත්ත මට දැන් ඕක ඔන්න ඔයා සාක්ෂි ඔයා ඉස්සෙල්ලා හිටපු සභාපති කෙනෙක් නේ. ඊට පස්සේ මෙන්න මෙයා මේ තනතුරේම හිටියා කියලා කියන එක මතේ තියාගන්න එපා මල්ලි. මොකද දැන් අපි ඕන තරම් මේක රෙකෝඩ් වෙලා අපි YouTube එකටත් දානවා. සාක්ෂි තියෙනවා එතකොට. තිලිනටත් පුළුවන්. ඔව් තිලිනටත් පුළුවන් සම්පතත් පුළුවන් කරන්න මටත් පුළුවන්. මතක් කරගන්නවත් එපා දැන් අමතක කරහල මාව. මේ නෑ එහෙම කියන්න එපා. ඔයා සාමාන්‍යයෙන් අපිට වැදගත්ම පුද්ගලයෙක්. ඒක නිසා සම්පතත් මං කියනවා. ගෙදරට මාව එහෙම වැදගත් නෑ. ගෙදරින් එළවනවා. ගෙදරින් යවන සයිස් එකක් තියෙන්නේ. එළවන සත්ත්වෙ ඉන්නේ. අපි සිල්වියා එක්ක කතා කරගන්නම්. සිල්වියා එහෙම වෙන්නේ නෑ. සිල්වියා උදව් කරනවා. අපි මේ රැස්වීම දැන් මේ අර
රොෂාන් මහත්තයා කියපු යෝජනාවත් එක්ක අපි අවසන් කරමුනේ. ඔව් දැන් කවදද මෙහෙමයි දිනේ මම ඊළඟ දිනේ කවද්ද? රොෂාන්ගෙන් සහයෝගයක් ගොඩාක් තිබුණා. ඒ හැමෝටම දැන් පරණ ටීමේට තිබුණා අපිටත් තිබුණා. ඉතින් මගේ කවුරු මං ගැන එහෙම මතක් කරන්නේ නැත්නම් මම මතක් කරන්න මමත් මුලින් ඉඳලම මේ වෙනකම්ම හැම වෙලාවෙදිම හිටියා. රොෂාන්ගේ පිටිපස්සෙන් හිටියා. එතකොට අපේ ප්‍රභාත්ගේ පිටිපස්සෙන් හිටියා. ඉතින් මම හැම වෙලාවෙම පිටිපස්සෙන් හිටියා. ඒක දන්න අය දන්නවා, නොදන්න අය දැනගනී දැන්. නෑ ඒක ඇත්ත. හැම වෙලේම තිල්න තමයි හිටියේ මුලින් ඉඳලම මේකේ. ඉස්සරහට ඒක බිල්ඩ් අප් එක කරනකොටම ඒ තිල්න මුලින් ඉඳලම අත්තරම සහයෝගය දුන්නා. ඒක කියන්න ඕනේ. කියන්නේ ඒක මගේ විතරක් නෙවෙයි අපේ මේ මුළු පවුලම ආච්චි සීයා ඉඳන් මේ වැඩ කරා. මේ ආච්චිත් කොට්ටපොරේ කොට්ටම හැව්වේ ආච්චි. ඉතින් සීයාත් කඩවටේ ගිහලා පුටු ගෙනාවා. ඉතින් හැමෝම මේ පවුලේ ඔක්කොම වැඩ කරා. ඉතින් එයාලා ඉස්සරහටත් කැමතියි. උදව් කරන්නේ ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒ සහයෝගය හැමෝගෙම මේ විදිහට තියෙයි. අපි ඊළඟ මීටින් එක තොරක් දිනයක් දාගන්නවද අද? මේ පොඩක් ඉන්න මේ සම්පත් අපිට වැඩක් කරන්න බැරිද තිල්න මල්ලි මේ ඔය අවුරුදු 3ේම පත් වෙච්ච සභාපති ඉන්නව නේද? දැන් සභාපති තනතුරට පත් වෙච්ච 3 දෙනා ඉන්නවනේ. දැන් අවුරුදු 3කටනේ අපි දැන් ප්ලෑන් කරන්නේ. ඔය තනතුරු 3 ඔය 3 දෙනාට දෙන්න බැරිද? අයිත් කියන්නේ ඒකම. ඒත් ඒකමනේ තියෙන්නේ. දෙන්නම් බෑ කිව්වා. රොෂානුත් බෑ කිව්වා, තිල්නත් බෑ කිව්වා. කලින් තනි අයියා හිටිය සභාපති ප්‍රභාත් අයියා. නෑ අපි මේ මරියක් අගයන් සතියක් දාමු. සතියක් දීලා ඔයම කරමු. මට හිතෙනවා අපිට වඩා තව මෙහෙමයි. ඉන්නවා ඉන්දියාවේ කට්ටිය කියලා එම් වර්ගයක් නැතුව අර ඒගොල්ලෝගේ මම දැක්ක ටීම් වර්ක් එකක් දෙයක් කරගන්න පුළුවන් සෙට් එකක් ඉන්න අලුත් තරුණ කොල්ලෝ සෙට් එකක් මම හිතන්නේ කවුරු නැහැනේ දැන් අර ටීම් එකේ රොස්ලව් හොඳ ටීම් එකක් හිටියා දැන් බෑන්ඩ් ඒක තමයි මාත් ඇහුවේ හිටියා හොඳ සංවිධානය කරන අය එයාලා ඕගනයිසිං හොයාගත්තා එතකොට ස්පොන්සර්ලා හොයාගත්තා එලාවන්ස් මාත් හිතේ මල්ලිනව ඇත්තටම මේ ඒගොල්ලෝගේ මම හොඳ මේ අයි මේ අපි දිහා බලන්න ඔව් අන්න ඒක පුළුවන් ඒ පුළුවන් ඉන්නවා දැන් එයාලට ඕනේ කමියුනිකේෂන් අපි දැන් අපින් ඕන්නම් අපි ඕන්ලාගේ ඕපන් හරිද එතකොට රොෂාන්ට කතා කරොත් රොෂාන් ඕනලාගේ දන්න දෙයක් කියන මචං මේමයි අර මෙහෙම කතා කරා අපිත් එහෙම කරනවා හරිද අපි මේ දුන්න එක දෙන්න පුළුවන් මට දින ටයිම් එක දෙන්න අමාරුයි මොකද පොඩි ළමයි ඉන්නේ හින්දා එතකොට අනිත් දේවල් දෙන්න පුළුවන් මට චන්න ඇවිල්ලා ඉන්නවා අවශ්‍ය කරන්න පුළුවන් චන්න කෝල් එකේ නෑ මට යෝජනාවක් තියෙනවා මේ සභාපති තනතුරට මදුසංක මහතාව යෝජනා කරන්න මම කැමතියි. තුමට හොඳ විෂන් එකක් තියෙනවා මේ මදුසංක මේ අපේ උපසභාපති නේද හිටපුවෝ? නෑ මේ රැස්වීම ඉන්න මදුසංක මහතා. කවුද? ඔයගොල්ලෝ දන්නවා ඇති එනවුන්ස් කරන්නේ. නවුස් අපේ නවුස්. අපි යෝජනාව හොඳයි නම් අපි ස්ථිර කරනවා. එයාගේ කැමැත්ත අහලා බලන්න. මදුසංක මහතාගේ ඉදිරි වැඩ කටයුතු කොහොමද කියන එක පොඩ්ඩක් බලන්න වෙනවනේ. එතුමාගේ වීසා තත්ත්වය මොකද්ද? වෙලා තියෙන සම්පත් මේ එතකොට ඒක පොඩ්ඩක් බලලා කතා කරලා මට කිසිම මේක නැහැ මමත් කැමතියි. නෑ එතුමා ඉන්නවා මේකේ රැස්වීම ඉන්නවා. ඉන්න ඒ වීසා තත්ත්වය බලලා තමයි කරන්නේ මැගදී දාලා යන්න තත්ත්ව බෑ. ඉතින් වීසා බලලා මං කියවන දෙයා මේ මං හිතන්නේ එයාගේ අදහස කියන්නේ මෙහෙට ආවේ. ඔය එයාගේ අදහස ආලෙම ඔහලා ඉන්න අදහස මේ හිටපු ලේකම්තුමා ගොඩක් ස්තුතියි මාව යෝජනා කරාට මට මේ අවස්ථාවේ ඔය සම්බන්ධ වෙන්න බැහැ සභාපති තනතුරට හේතුව මම මෙහි පළමු කාරණය තමා ලීගලයිස් වෙන්න ඕනේ. දැන් තමා මම අලුතෙන් ජොබ් එකකට ආයි ජොයින් උනේ TRC එක ගන්න. නමුත් ඉදිරි දවසක ඔය තනතුරට පත් වෙන්න මම මේ වගකීම් බාරගෙන එතනින් එහාට මේ සමතිව ඒ කියන්නේ එතනින් එහාට පවත්වන මේ වාක්‍යකදී අනිවාර්යයෙන්ම ඒකේ කාර්යය බාරගෙන ඒ වැඩ ටික කරන්න සූදානමින් ඉන්නවා. දැනට ඕනම වැඩකදී සහයෝගය ලබා දෙන්න. සමාවෙන්න මං එහෙම මේ මම මතක් කරේ මොකද මේ අර අපේ මේක දිගට වෙන්නේ කොහොමද කියන එක කරන්න ඕනින්දා. හැබැයි එතුමාව මොකක් හරි තනුකර තියාගන්න ඒ ටීම් එකේ යාට හොඳ හැකියාවක් තියෙනවා පොටෙන්ෂල් එකක් තියෙනවා මාත් දැක්ලා තියෙනවා. හොඳ විෂන් එකක් තියෙන හින්දා එයාව ඒ තනතුරක තියාගන්න
මොකක් හරි තනතුරක් එයාට දෙන්න කියන එක මම කියනවා. ඉතින් ඒකයි අපිත් කැමති මේක ලස්සනට ඉස්සරහට කරන්න පුළුවන් විදිහට යන්න. ඒකයි යෝජනාව මම කරේ. මොකද අපි දැන් ওই ප්‍රශ්නේ ආවා ස්පොන්සර් කරන අයගෙන් ආවා ගිය පාර. මොකද මේක වීසා නෑ අරක නෑ මේක නෑ කියලා ප්‍රශ්න ගොඩක් ආවා. නිලධාරීන්ට මේමයි කියලා. ඉතින් ඒක විතරක්ම නෙවෙයි අර ලීගලයිස් කරනකොට එතන එන්න ප්‍රශ්නත් ඕක තමයි. ප්‍රෙසිඩන්ට් මුල් තනතුරු තුන වැදගත්ම අහනවා. කවුද පර්සනල් නම්බර් එකෙන් අහනවා. ඉතින් එතකොට පොඩි ප්‍රශ්න ටිකක් එතන එනවා. එහෙම කරනවා නම් ඉතින් අපිට නම් තිබේ පොඩි කාලයක් ඒක කරන්න අමාරුයි. ඒ කාලේ පොඩි කෙටි කාලෙදි කරන්නේ කොහොමද කියන එක. බැංකින් මගේ ඕපන් කරලා ඊළඟට කාටද දෙන්නේ කොහොමද දෙන්නේ කියන එක. ඒකට මගේ ඇඩ්‍රස් එකට මේ සංගම රෙජිස්ටර් කරලා මම කොහොමද වෙන කෙනෙකුට දෙන්නේ. ඒකට ඒ ඩීටේල් එයාලා කොහොම කරයිද ඒ වගේ ඉෆෙක්ට් එක මට එන්නේ ඊට පස්සේ. ඉතින් ඒක යුට කමාරුයි ඒ වගකීම ගන්න. ඉතින් ඒකයි තිබ්බ ප්‍රශ්නේ. ඔව් මේ පත් වෙන කට්ටිය අවුරුදු 3කටම පුළුවන් කට්ටියම පත් කරගන්න යෝජනා කරන අය. ඒක දැන් යෝජනා වුණත් වෝල්ඩ් කරත් ඊට පස්සේ ඒගොල්ලෝගේ බෑග්ග්‍රවුන්ඩ් එක හොයලා බලන්න මේ පත් වීම දෙන්න කලින්. මොකද නැති වුණොත් ඒ ගැටලුවක් එනවනේ අවුරුදු 3කට. මම යෝජනාවක් කරනවා දැන් රොෂානුයි ප්‍රභාත් ඉන්නවා මම ඉන්නවා අපි පරණ සභාපතිලා ලේකම්ලා එකතු වෙලා පොඩි මේක පොඩි මොනවද ඒකට කියන්නේ නිකන් අපි මොකක් හරි ඒ වගේ එකක් තියාගමුද මොකක්ද දන්නවද මේ මොන හරි දෙයක් තිබුණ උපදේශක වගේ හරි එහෙම ටිකක් අපි මේක පිටිපස්සෙන් හයියක් වෙන්න වගේ එහෙම ප්‍රශ්නයක් නෑ. ඒක ප්‍රශ්නයක්. අපි ඕනෙලා කර මොන හරි දෙයක් සපෝට් එකක් දෙන්න දෙයක් මොන හරි දැන් නැත්තම් කියලා දෙයක් එහෙම උලක්ම නෑ. දැන් මට මගේ යෝජනාවක් තියෙනවා සභාපති ධූරයට ඔයගොල්ලෝ අහලා බලන්න. රමේෂ් මල්ලිව මට හිතෙනවා හොඳයි කියලා. මේ කොහොමද දන්නේ මට හිතෙනවා එයා ටීම් එකක් ඉන්නේ හින්දා සහ එයාට දෙයක් හැන්ඩල් කරගන්න කතා කරලා මේ බැලන්ස් කරගන්න පුළුවන් වගේ එකක් තියෙනවා. මේ චන්න අයියට අදහසක් තියෙනවා සභාපති වෙන්න. මොකද අවුරුදු 30 දවසේ එහෙම කතාවක් කිව්වා. ඔව් මගේ දැන් මේ ගෲප් එකට ඇඩ් කරන්න බැලුවා. එයා වැඩ කිව්වා. මේ සමහරට පෝල් එකක් දාන්න පුළුවන් නම් මම නම් හිතනවා හොඳයි කියලා. ඔව් රමේෂ් කෙනුත් අහලා බලන්න පුළුවන් අපිට. රමේෂ් ගන්න පුළුවන්. ඔව් ලංකාවට ගිහලා එන්නේ. කැමතියි. ඔව් අපි යාලට කැමතියි. මේ මගේ යෝජනාව මෙතන නැහැනේ ඒගොල්ලෝ. ඔව් එයාලා යෝජනා කරන්න බෑ. අපි දැන් මේ කාලය එකම දේ කතා කරන්නේ. ඔව් අපි රොෂාන්ගේ යෝජනාවට යන් මේ රස්සිම අවසන් කරමුද? ඔව් අපි සතිය දීමු. සතිය දීලා එතකොට පුළුවන් නේ චන්නලාට සාකච්ඡාවක් වගේ මේකට මේ උනන්දුවෙන් සහභාගී වෙන්න ඉන්නෝනේ අපරාධයේ මොකෙම කාලය. අපි රොෂාන්ගේ යෝජනාවට යන් එහෙනම් වැඩ බලන ධූරේ එතකන් තිල්න මහතා ඒ ටික කරයි අපි බලමු සතියක කාලයක් කොහොමද මේක ඉදිරිපත් වීම කොහොමද වෙන්නේ කියලා. බලාපොරොත්තු වෙනවා දැන්. එහෙනම් බොහොම ස්තුතියි ඡන්දේ වැඩත් මේ ලේකම්තුමාම කරයි කියලා ඒ ඉස්සරහට එන ඒ වැඩ ටිකත් සම්පත් ඒ ටික කරන්න ඒ සතිය තුලදී මම ලේකම් ධූරයෙන් නම් අද අයින් වුණා. නමුත් මම උදව්වක් දෙන්නම් ඒක සඳහා. අනිත් එක පොඩ්ඩක් මට කියන්න අර මේ YouTube channel එක ගැන පොඩි විස්තරයක් කරන්න අපේ මොකද බලාපොරොත්තු වෙන්නේ කි මොනවද ඒක ඉස්සරහට ගෙනියන්න දැනගැනීම පිණිස පොඩ්ඩක් කියන්න සම්පත් එක ගැන. ඔව් දැන් අපිට දැන් තියෙන අපිට කාටවත් මේක කියන්න තනතුරක් නැහැනේ මෙතන. අපි දැන් කෙනෙක් පත් වුණාම අපි යෝජනා ටික කරමු. දැන් ප්‍රසන්න අයියත් යෝජනා කීපයක් කරා. අපි අලුතෙන් පත් වුණාම මම ඒගොල්ලන්ට පැහැදිලි කරලා දෙන්නම් මේ අපේ අදහස මොකද්ද තිබ්බේ. අපේ බලාපොරොත්තු මොනවද තිබ්බේ කියලා අපි පැහැදිලි කරලා දෙමු. හරි කියන පුද්ගලයාට කියන්නත් එපාද මෙතන නැති කෙනෙක්ට කියලා මේ මීටින් එක. ස්තුතියි මේ අපිට සහයෝගය දුන්නට අවුරුද්දක් තිස්සේ අපි හිතනවා අපි සෑහෙන වැඩ කොටසක් කරා කියලා හැමෝම කවර් වෙන්න මේ එකතු කරගන්න පුළුවන් වෙච්ච අය හිටියා බැරි වෙච්ච අය හිටියා. ඉතින් අපි කැමති හැමෝම මේ 4000ක් විතර මං හිතන්නේ දැනට ජීවත් වෙනවා ලංකාවේ. ඒ හැමෝම අපිත් එක්ක සහභාගී වෙලා උනන්දුවෙන් තමන්ගේ ශ්‍රමය කැප කරලා ධනෙ කැප කරලා අපේ අය වෙනුවෙන් වැඩ කරනවා නම් සල්ලි බලාපොරොත්තු වෙන්නේ නැතුව ලාභ ප්‍රයෝජන බලාපොරොත්තු වෙන්නේ නැතුව සංගමයෙන් ඒ දේවල් කරනවා නම් විනෝදය හරි තමන්ගේ ඒකාකාරී බවෙත් මේ දෙන්න හරි ඒව කරනවා නම් ඉස්සරහට මම සතුටු වෙනවා අගය කරනවා. ඉතින් සහභාගී වුණ හැමෝටමත්
අපිට උදව් කරපු හැමෝටමත් මේ මීටින් එකට සහභාගී වුණ හැමෝටමත් ස්තුතියි. ඒ වගේම විශේෂයෙන්ම මාත් එක්ක වැඩ කරපු නිලධාරි මණ්ඩලයට සම්පත් රසිකට ප්‍රසන්නට විශ්වට නාමල් අයියට ඊට පස්සේ ගයාන්ට දිනේෂ්ට සඳරුවන් සඳරුවන්ට ඊට පස්සේ මේරියන් අක්කා විශේෂයෙන් මේරියන්ට ඒ වගේම මංගලට නාමල්ටත් කවුරුද ප්‍රසන්නටත් හැමෝටම ස්තුතියි කියන සම්පත කියන්න තියෙන දෙයක් තියෙනවා නම් කියන්න කියලා ඉවර කරමු. අපි වැඩසටහන අවසන් කරමු. බොහොම ස්තුතියි සහභාගී වුණ හැම දෙනාටම. YouTube නාලිකාවේ මේක අපි දානවා. මගේ හැරුණ කෙනෙක් ඉන්නවනම් නැවත සමන් දෙන්න පුළුවන්. බොහොම ස්තුතියි. සුබ රාත්‍රිය. ස්තුතියි ජය වේවා. සුබ රාත්‍රිය. ජය වේවා. සුබ රාත්‍රියක්. ජය වේවා.